නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත පින්වත්නි, තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සර්වඥ රාජෝත්තමයන් වහන්සේ අවුරුදු 45 වසරක් තිස්සේම මිනිස්යන්ට දෙවියන්ට බඹුන්ට දේශනා කොට වදාළ ඒ චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත ශ්‍රී සද්ධර්මයෙන් දහම් බිඳක් ශ්‍රවණය කිරීම පිණිසයි මේ අවස්ථාවේදී කවුරු සූදානම් වෙන්නේ. බණ ඇසීම උතුම් මංගල කාරණයක්, අතිශය දුර්ලභ කාරණයක්. මෙලෝ පරලෝ දෙලව යහපතත් නිර්වාණ අවබෝධයත් කියන මේ ත්‍රිවර්ග සම්පත්තිය පිණිසම උපනිශ්‍රේ වෙන උතුම් මංගල කාරණයක් තමයි ලෝතුරු ධර්මය ශ්‍රවණය කිරීම. ඒ ධර්මය අහනකොට හොඳට අවධානය යොමු කරගෙන බාහිර දේවල් සියල්ල මොහොතකට අමතක කරලා මේ ධර්මානුශාසනාවට පූර්ණ අවධානය යොමු කරගෙන සමාධිගත වුණාක් මෙන් හොඳ සිහිනුවණින් හොඳ ඉවසීමකින් යුක්තව ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් සද්ධර්මයේ ශ්‍රවණය කරන්න ඕන. ඒ වගේම මේ ධර්මයේ හොඳට මානසිකාර කරන්න ඕන, මෙනෙහි කරන්න ඕන, හොඳට හිතන්න ඕන, චින්තනය කරන්න ඕන. නුවණින් මේ ධර්මයේ ඇහෙන ධර්මයේ අර්ථය නුවණින් විමර්ශනය කරන්න ඕන, ਵਿਚාරයට ලක් කරන්න ඕන. නුවණින් විමසා ඒ ඇහෙන ධර්මයේ වටහා ගන්න, අවබෝධ කරගන්න, ප්‍රත්‍යක්ෂ කරගන්න උත්සාහවත් වෙන්න ඕන. මේ විදිහට ධර්ම ශ්‍රවණය කළොත් තමයි ඔබට ධර්ම ශ්‍රවණය ඵලදායී වෙන්නේ. ඒ යහපතක් ඒ තුලින් ආශිර්වාදයක්, අවබෝධයක්, නිවීමක් ගොඩනගා ගන්න පුළුවන්කම තියෙනවා. අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ ලෝකයාට දෙවි මිනිසුන්ට ධර්ම දේශනා කළේ මේ හිතේ කෙලෙස් ධර්ම සංසිඳ වීම පිණිස. දන්තෝසෝ භගවා ධමතාය ධම්මං දේශේති. 100% සමත විපස්සනා දෙකෙන් හිත සංසිඳව ගත්ත, ධමණය කරගත්ත ලෝතුරා බුදුරජාණන් වහන්සේ ලෝකයාට දෙවි මිනිසුන්ට මේ හිත ධමණය කරගන්න හැටි තමයි කියලා දුන්නේ. ඒ වගේම සන්තෝෂෝ භගවා සමතාය ධම්මං දේශි. මේ හිත සමතේකට, සංසිඳීමකට පත් කර ගැනීම පිණිසයි ලෝකයාට බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ. තින්නෝසෝ භගවා තරණාය ධම්මං දේශේති. සසර කතරින් ඈතර වූ බුදුරජාණන් වහන්සේ මේ සංසාර කතරින් ඈතර වීම පිණිස තමයි ධර්ම දේශනා කරේ. බුද්ධෝසෝ භගවා බෝධාය ධම්මං දේශේති. තමන් වහන්සේ ඉස්සෙල්ලා චතුරාර්ය සත්‍ය අවබෝධ කළා, සත්‍ය අවබෝධ කරලා ලෝකයාට මේ ජීවිතයේ සත්‍ය මොකද්ද, යථාර්ථය මොකද්ද? මේ සත්‍ය අවබෝධයේ පිණිස තමයි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දෙවි මිනිසුන්ට බණ කිව්වේ. පරිනිබ්බුතෝසෝ භගවා පරිනිබ්බාය ධම්මං දේශේති. පින්වම් පාවදාල් ලෝතුරා බුදුරජාණන් වහන්සේ ලෝකයාට ක්ලේශ පරිනිර්වාණය, ස්කන්ධ පරිනිර්වාණය පිණිසයි ලෝකයාට ධම් දේශනා කළේ. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කිරීමේ යම් ධර්මයේ දේශනා කිරීමේ ඉලක්කය, අරමුණ, පරමාර්ථය. ඇයි බුදුරජාණන් වහන්සේ ලෝකෙට බණ කිව්වේ කියන කාරණය මේ කරුණු ටික සඳහන් වෙනවා. හිත ධමණය කර ගැනීම පිණිස, සසරින් ඈතර වීම පිණිස, කෙලෙස් සංසිඳ වීම පිණිස, ඒ වගේම චිත්ත සමතේස් පිණිස, චිත්ත සමාධිගත කර ගැනීම පිණිස, සත්‍ය අවබෝධය පිණිස, පිරිනුවම් පෑම පිණිස, සසර කතරින් ඈතර වීම පිණිස තමයි ලෝතුරා බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ. එතකොට මේ දේශනාවන් අපි ශ්‍රවණය කරන්න ඕනේ ඒ අර්ථය හොඳට අවබෝධ කරගෙන. ඉතින් මේ ධර්මයේ තමන්ගේ ජීවිත හොඳට ශ්‍රවණය කරලා තමන්ගේ ජීවිතයට ඒ ධහම ගලපාගෙන තමාගේ ජීවිතය තුළින් ඒ ධහම ප්‍රත්‍යක්ෂ කිරීම තමයි සිද්ධ කරගන්න ඕනේ. බාහිර දේවල් ගැන කල්පනා කරලා නෙවෙයි. තමන්ගේ මේ ඇහැ කන නාසය දිව ශරීරයේ මන කියන මේ ආයතන 6 නැමැති ජීවිතය තුළ යථාර්ථය අත්දකින්න, යථාර්ථයේ දැක ගැනීම තමයි මේ ධර්ම ශ්‍රවණයෙන් සහ යෝනිසෝ මනසිකාරයෙන් අපි උත්සාහවත් වෙන්න ඕනේ. විශේෂයෙන් අද ධර්මානුශාසනාවේදී ඉල්ලීමක් කළා තියෙනවා, මාතෘකාවක් ඉදිරිපත් කළා තියෙනවා. සතර සතිපට්ඨානයේ පිළිබඳව ධර්ම දේශනාවක් තමයි
මේ දායකත්වයේ දරන සදහැති පින්නතුන් බලාපොරොත්තු වෙන්නේ. සතර සතිපට්ඨාන මහා සතර සතිපට්ඨාන දේශනාව බුදුරජාණන් වහන්සේ වදාළ දේශනා අතර ඊටාම ප්‍රධානත්වයක් උසුලන දේශනාවක් තමයි සතර සතිපට්ඨාන සූත්‍ර දේශනාව. සතර සතිපට්ඨාන සූත්‍ර දේශනාවකින් තොරව අපට මේ නිවන් මඟ අනුගමනය කරන්නට බෑ. ඒ නිසා අපිට යම්කිසි කෙනෙක් සත්‍ය අවබෝධය කරා යනවනම් සතර සතිපට්ඨානයේ තුල එයාගේ සතිමත් භාවය වැඩෙන්න ඕන. එහෙම වුණොත් තමයි අපට නිවන් මඟ සාක්ෂාත් කරන්න පුළුවන්කම තියෙන නිර්වාණ ධර්මයේ සත්‍ය අවබෝධය කරන්න පුළුවන්කම තියෙන. ඉතින් සතර සතිපට්ඨානය කියලා කියන්නේ සත්‍ය අවබෝධය සඳහා වැඩි යුතු කර්මස්ථාන 21ක් ඇතුළත් වෙන සූත්‍ර දේශනාවක්. සතර සතිපට්ඨානය තුල කර්මස්ථාන 21ක් තියෙනවා. කායගත සතිය යටතේ කර්මස්ථාන 14ක් තියෙනවා. වේදනානුස්සතිය, චිත්තානුස්සතිය, ඒ වගේම ධම්මානුස්සතිය යටතේ කර්මස්ථාන 5ක් තියෙනවා. ඉතින් මේ විදිහට කර්මස්ථාන 21ක් සතර සතිපට්ඨානය ඇතුළත් වෙලා තියෙනවා. එතකොට කාය වේදනා චිත්ත ධම්ම, කායානුස්සතිය, වේදනානුස්සතිය, චිත්තානුස්සතිය, ධම්මානුස්සතිය. කාය වේදනා චිත්ත ධම්ම කියන මේ සතර පොලේ සතිමත් භාවයේ දියුණු කිරීම තමයි සතර සතිපට්ඨානෙන් සිද්ධ කරන්නේ. එතකොට ඒ සතර සතිපට්ඨාන භාවනා ක්‍රමවේදය අපි ඊටා මේ එහි අන්තර්ගතය පිළිබඳව, එහි මූලික ප්‍රධාන කාරණා පිළිබඳව අපි කතා කරමු. කාල වේලාව කෙටි නිසා එහි තියෙන මූලාශ්‍ර සහ එහි නිදාන කතා ඒ පිළිබඳව කතා කරන්නට කිව්වොත් අපට කාලේ ගෙවිල යනවා. ඒ නිසා අපි සතර සතිපට්ඨාන සූත්‍රයේ අන්තර්ගත මූලික හරය, මූලික කර්මස්ථාන 21 අන්න ඒ සම්බන්ධව මූලික හරය අපි මේ කෙටි කාලය තුල ඉස්මතු කරගන්න අපි උත්සාහවත් වෙන්න ඕන. සතර සතිපට්ඨාන සූත්‍ර දේශනාව ගිහි පැවිදි කොයි කවුරුත් හොඳට අධ්‍යයනය කරන්න ඕන, හොඳට ඉගෙන ගන්න ඕන, මතක තියා ගන්න ඕන, ධාරණය කර ගන්න ඕන. ඒ වගේම ඒ සතර සතිපට්ඨාන භාවනා ක්‍රමවේද ප්‍රායෝගිකව ඒ භාවනා කර්මස්ථාන භාවිත බහුලීකృత කරමින් ඒ සම්බන්ධ හොඳ ප්‍රගුණත්වයක්, අවබෝධයක්, පරිචයක් අපි තුල අපේ ජීවිත තුල අපි ගොඩනගා ගන්න ඕන. ආන්න ඒක අපිට මේ මනස අවබෝධ කරගන්න, ජීවිතය අවබෝධ කරන්න, සත්‍ය අවබෝධ කරන්න පුදුමාකාර විදියට අපිට පිහිට වෙනවා, ආධාර වෙනවා. කායගත සතිය ගත්තාම කායගත සතියෙන් අපිට බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ අපේ මේ රූපේ පිළිබඳව. සතර මහා ධාතුන්ගෙන් සකස් වෙච්ච මේ රූපේ පිළිබඳව අවබෝධයක් ලබන්න. එතකොට ඒක අභ්‍යන්තර බාහිර වේවා, අතීත අනාගත වර්තමාන, අභ්‍යන්තර බාහිර, ළඟ දුර, හීන පෙනීත, සියුම් ගොරෝසු ආදී වශයෙන් මේ රූපය සම්බන්ධව යම්කිසි අවබෝධයක් ඇති කර ගැනීම තමයි අපි විශේෂයෙන් කායගත සති භාවනාවෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ කායගත සති භාවනාවෙන් කර්මස්ථාන 14ක් තියෙනවා. ආනාපාන සති කර්මස්ථානය, ඒ වගේම පටික්කුල කර්මස්ථානය, ධාතු මනසිකාර කර්මස්ථානය, ඉරියාපත, චතු සම්පජඤ්ඤ කියලා කියන්නේ. ඒ වගේම නව සීවතික ආදී වශයෙන් කර්මස්ථාන 14ක් සඳහන් වෙනවා. එතකොට එහි ආනාපාන සති කර්මස්ථානය තමයි ඉස්සෙල්ලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පියවර 16කින්. ඒ 16 ආකාරයකින් ආනාපාන සති කර්මස්ථානය දේශනා කරනවා. ඒ කායගත සති භාවනා කර්මස්ථාන වලින් විශේෂයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ රූපේ යථාර්ථය තෝරා ගැනීම. ඒ වගේම සුභ සංඥාව දුරු කළ අසුභ සංඥාව ගොඩනගා ගැනීමත්, සුභ සංඥාව දුරු වෙලා අසුභ සංඥාව ගොඩනගා ගැනීමත්, ඒ වගේම රූපේ යථාර්ථය පිරිසිඳ දැකීමත්, ඒ වගේම මේ නානත්වයකින් තොරව මේ රූපේ නානත්වය විවිධාකාර හැඩතල වර්ණ වලින් පිරිච්ච ප්‍රඥාත්ති වලින් නානත්වයට ගිහිල්ලා තියෙනවනේ. විවිධ හැඩතල නානත්වයේ, සංඥා නානත්වයේ, ප්‍රඥාත්ති නානත්වයෙන් විවිධාකාර සංකල්ප වලින් වැහිලා ගිහින් තියෙන ඇත්ත. මේ ඒකාකාරී ස්වභාවයකටපත් වෙනවා කායගත සති භාවනා වැඩුවාම. මේ සමස්ත නානත්වයෙන්, විවිධත්වයෙන් මිදලා මනස ඒ විසිරෙන්නේ නැති විදිහේ රූපේ සම්බන්ධ ඒකත්වයකටපත් වෙනවා. ඉතින් එතකොට මනස මේ රූපයත් එක්ක, හැඩතලත් එක්ක, ප්‍රඥාත් එක්ක, සංඥාත් එක්ක විසිරෙන්නේ නැතුව සමව ඉන්න පුළුවන්කම ඇති වෙනවා. රූපයේ පිළිබඳ ඇලීමකින්, ගැටීමකින්, විසිරීමකින් තොරව
රූපේ පිළිබඳ උපේක්ෂා සහගත මනසකින් කටයුතු කරන්න ශක්තිය ලැබෙනවා මේ කායගත සති භාවනාව වැඩුවාම. ඒක හරි වැදගත් වෙනවා. ඉතින් ඒ කායගත සති භාවනාවේදී අපි සලකා බැලුවොත් අපි ආනාපාන සති භාවනා කර්මස්ථානයේ මුලින්ම තියෙනවා. ඉතින් ආනාපාන සති භාවනාවේදී භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අරඤ්‍යගතෝ වා රුක්කමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ වාස්ස සති සතෝ පස්ස සති ආදී වශයෙන් ඔය දීගං වා අස්සසන්තෝ දීගං අස්සසාමීති පජානාති දීගං වා පස්සසන්තෝ දීගං පස්සසාමීති පජානාති ආදී වශයෙන් ওই 16 ආකාරයකට තියෙනවා. අරණ්‍යයකට ගියේ හෝ කැලේකට ගියේ හෝ ජනශූන්‍ය තැනකට ගහක් යටකට සද්ද බද්ද නැති විස භාග අරමුණු නැති විවේක ස්ථානයකට විවේකී පරිසරයකට ගිහිල්ලා පළඟක් බැඳගෙන වාඩි වෙනවා. උඩුකය ඍජු කරගෙන සිහිය අභිමුඛව තියාගෙන ඔහු ආස්වාසයේ ප්‍රස්වාසයේ පිළිබඳව හොඳ අවදිමත් භාවයකින් කටයුතු කරනවා. ওই විදිහට මේ භාවනාපාන සති භාවනා කර්මස්ථානේ භාවිත බහුලීකృత කරනවා. එතකොට ওই සෑම කර්මස්ථානයකටම බුදුරජාණන් වහන්සේ දීප උපදේශයක් තියෙනවා. ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්සා. කෙලස් තවන වීරිය තියෙන්න ඕන. දැන් මේ සෑම කර්මස්ථානයක් අපි වඩනකොට එයා තුල තියෙන්න ඕන ගුණාංග ටිකක් තියෙනවා. එකක් තමයි ආතාපි. කෙලස් තවන වීරිය. කෙලස් තවන වීරිය නැතුව කමඨහනක් වඩන්න බෑ කිසි කෙනෙකුට. ඒ වගේම තමයි සතිය අසතිය කියන ධර්මතාවය තෝරාගත්ත බව. තමන්ගේ මනස දිහා සජීවීව මේ මොහොතේ තමන්ට පුළුවන්කම තියෙන්න ඕන කර්මස්ථානයක් වඩනකොට මේ සතිමත් භාවයයි මේ අසතිමත් භාවයයි. සතිය අසතිය දෙක හොඳට පැහැදිලිව තෝරා ගන්න එයා දක්ෂ වෙන්න ඕන. අන්න එහෙම සතිමා කියන ධර්මතාවයේ තියෙන්න ඕන. එතකොට වීරියවන්ත භාවය, කැපවීම, අදිෂ්ඨානයේ වීරිය, ඒ වගේම සතිය අසතිය කියන ධර්මතා ප්‍රායෝගිකව හඳුනාගත්ත බව සතිමා. ඒ වගේම සම්පජානෝ කියන්නේ නුවණට කියන නමක්. විමර්ශන බුද්ධිය. ඒ විමර්ශන බුද්ධියෙන් ඔබට හඳුනා ගන්න පුළුවන්කම තියෙන්න ඕන. මේක නීවරණ ධර්ම හඳුනා ගන්න පුළුවන්කම තියෙන්න ඕන. භාවනා කර්මස්ථානයේ මුලැමැදාග හොඳ අවබෝධය තියෙන්න ඕන. යම් කිසි අවස්ථාවකට නීවරණයකින් මනස වැහිලා ගියොත් කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, විචිකිච්ඡ, විචිකිච්ඡා ආදී නීවරණ ධර්මයන්ගේ මනස ආවරණ වුණොත්, වැහිලා ගියොත්, ආතුරටපත් වුණොත්, දුර්වල වුණොත් ඒක හොඳට ඒකේ හේතු විමර්ශනය කරලා ඒකෙන් මිදීම සහ මිදින උපාය අපි තෝරාගෙන යෝනිසෝ මානසික කුමන ක්‍රියාවකින් කුමන උපායකින් නීවරණ ධර්මයන්ගෙන් හිත සුද්ධ වෙනවද කියන එක අපි හොඳට කල්පනා කරලා නුවණින් විමර්ශනය කරලා ඊට අවශ්‍ය කරන ධර්ම කාරණය නුවණින් විමර්ශනය කරලා මේ නීවරණයන්ගෙන් හිත සුද්ධ කරගන්න. නීවරණයේ සිත ගලවලා දාන්න. නීවරණයේ සිත ඉවත් කරගන්න එයාට විමර්ශන බුද්ධියක්, විචාර බුද්ධියක් තියෙන්න ඕන. ඒ වගේම භාවනාව හරියට කෙරෙනවද? නීවරණ වලින්ට ග්‍රහණය වෙලා වැහිලා තියෙනවද? මොකද්ද මේ අවස්ථාවේදී වෙන්නේ කියන එක තමන්ගේ මනස පිළිබඳව හොඳ කියවීමක්, විමර්ශනයක්, විචාරයක් එයාට තියෙන්න ඕන. ඉතින් ඒ වගේ විමර්ශන බුද්ධියකින් තොරව භාවනා කරන්න බෑ. සම්පජානෝ කියන එක තියෙන්න ඕන. ඒ වගේම ඒ කෙලෙස් ධර්මයන් ආවට පස්සේ වේගයෙන් වැහුණට පස්සේ ස්කන්ධයන්ගේ උදේවය විමර්ශනය කරලා අනිත්‍ය ආදී ලක්ෂණ විමර්ශනය කරලා ඒ වගේ ඒ අදාළ ප්‍රශ්නයට අදාළ කෙලෙසයට මෙනෙහි කළ යුතු යෝනිසෝ මනසිකාරය හරියටම තෝරාගෙන නුවණින් විමර්ශනය කළා ඒ කෙලෙසිය ඉවත් කිරීම කරන්න, ඒ බාධක ඉවත් කරගන්න තමාටම විමර්ශන බුද්ධියක් තියෙන්න ඕන. ඉතින් අන්න එහෙම යෝනිසෝ මනසිකාරයක් එයා තුල තියෙන්න ඕන. ඒකට කියනවා සම්පජඤ්ඤෝ කියලා. සම්පජානෝ කියලා. එතකොට කෙලස් තවන වීරිය තියෙන්න ඕන. කමඨහනක් වඩනකොට හැම කමඨහනටම හැම කමඨහනටම යාර සිහිය ආසතිය දික මනසේ තෝරගන්න දක්ෂ වෙන්න ඕන. ඒ වගේම විමර්ශන බුද්ධිය සම්පජානෝ. ඒ වගේම වෙලස් තවන වීරියෙන් සිහියෙන් නුවණින් අභිජ්ජා දෝමනස් අරමුණේ ඇලීම සහ ගැටීම කියන ඒ දෙක පාලනය කරන්න පුළුවන්කම තියෙන්න ඕන. ඔන්න ඔය දික අභිජ්ජා දෝමනස්ස කියන පාපී අකුසල ධර්ම සිතේ පාලනය කරමින් වීරියෙන් සිහියෙන් නුවණින් භාවනා කර්මස්ථානයේ භාවිත බහුලීකృత කිරීමයි සිද්ධ කරන්න ඕනේ. අන්න එතකොට ඒ අභ්‍යාසය
දිගින් දිගට භාවිත බහුලීකృత කරනකොට ඒ සම්බන්ධව තමන්ට ඥානය, බුද්ධිය, වීරිය, සිහිය, නුවණ, සමාධිය, ප්‍රඥාව, ශ්‍රද්ධාව අවදි වෙනවා. ඉන්ද්‍රිය ධර්ම සක්‍රිය වෙනවා, අවදි වෙනවා, කර්මන්නේ වෙනවා, ක්‍රියාශීලී වෙනවා. එතකොට තමන්ගේ අර ඉන්ද්‍රිය ධර්ම ශක්තිමත් වෙනවා. ඉන්ද්‍රිය කියලා කියන්නේ ශ්‍රද්ධා නැමැති ඉන්ද්‍රිය සක්‍රිය වෙනවා, ශක්තිමත් වෙනවා. ඒ චිත්තඅභ්‍යාසය තුළ භාවිත බහුලීකృత කරන ආනාපාන සතිය වේවා, පටික්කුල මනසිකාරය වේවා, ධාතු මනසිකාරය වේවා, ඒ සෑම කර්මස්ථානයේටම අවශ්‍ය කරන පොදු දැනුම, අවබෝධය සහ ගුණාංග ටිකයි මේ කියන්නේ. මොකද මේ ටික සකස් වෙන්නේ නැතුව මොනම කර්මස්ථානයක්වත් අපිට වඩන්න බෑ දිගට. මොනම කර්මස්ථානයක්වත් භාවිත බහුලීකృత කරන්න බෑ වීරිය නැත්තම්. මොනම කර්මස්ථානයක භාවිත බහුලීකృత කරන්න බෑ සතිමත් භාව, අසතිමත් භාව මනසේ තෝරගෙන නැත්තම්. මොනම කර්මස්ථානයක දියුණු කරන්න පුළුවන් කම නැහැ. භාවිත බහුලීකృత කරගන්න බෑ. දිගට අරගෙන යන්න බෑ විමර්ශන බුද්ධියක් නැත්තම්. මොනම කර්මස්ථානයක දිගට භාවිත කරන්න බෑ. ඇලීම, ගැටීම, අවිජ්ජා, දෝමනස්ස දෙක පාලනය කරගන්න ක්‍රමවේදය හඳුනගෙන නැත්තම්. එහෙම කුසලතාවයක්, දක්ෂතාවයක් නැත්තම් ඇලීම්, ගැටීම් දෙක පාලනය කරන්නේ කොහොමද කියන එක අවශ්‍ය කරන දැනුම, අවබෝධය සකස් වෙලා නැත්තම් එයාට බාධක වැඩි. එතකොට එයා නීවරණ ධර්මයට නිකම්ම යටපත් වෙනවා. භාවනා කරගන්න බෑ. ඒ වගේම භාවනා කර්මස්ථානයේ පිළිබඳව මුලැමැද අග පිළිබඳව හොඳ අවබෝධයක්, දැක්මක්, එහි නිවැරදි අවබෝධයක් තියෙන්න ඕන. මේ කර්මස්ථානය කියන්නේ මේකයි. ඒකට ප්‍රවේශය වෙන්නේ මෙහෙමයි. ඒකේ ආරම්භයේ මෙහෙමයි ගන්නෙ. ඒක කරගෙන යන්නේ මෙහෙමයි, මැද මෙහෙමයි, අවසානයේ මෙහෙමයි. ඒ කර්මස්ථානයක් වඩනකොට මෙන්න මේ ආකාර නීවරණයන්ගෙන් බාධක සිද්ධ වෙනවා. මේ විදිහට භාවිත බහුලීකృత කරනකොට මේ විදිහට ඉන්ද්‍රිය ධර්ම සක්‍රිය වෙනවා, අවදි වෙනවා. මේ පිළිබඳව ඒ කර්මස්ථානයක් දිනු කරනකොට ඊට අදාළ වපසරය, වටපිටාව, ඊට අවශ්‍ය කරන දැනුම, අවබෝධය ඒ කෙනාට, යෝගාවචරයාට, භාවනා කරන කෙනාට තියෙන්න ඕන. එහෙම නැතුව අපිට මේ කර්මස්ථානයක් දුන්න පමණකින් භාවනා කරනවා කියන එක නම් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒ සම්බන්ධව මූලික අවබෝධයක්, දැක්මක්, දර්ශනයක් තියෙන්න ඕන. අන්න එතකොට තමයි අපිට බය නැතුව ආත්ම විශ්වාසයෙන් යුක්තව ඒ භාවනා කර්මස්ථානයේ ශ්‍රද්ධාවෙන්, ගෞරවයෙන් පිළි අරගෙන වීරියෙන්, සිහියෙන්, නුවණින් යුක්තව භාවිත බහුලීකృత කරමින් ඒක දියුණු කරමින් භාවනාමය වශයෙන් නිරාමිස අධ්‍යක්ීමක්, ආස්වාදයක්, ප්‍රතිපත්ති රස ආස්වාදයක් විඳින්න වාසනාව ලැබෙන්නේ ඒ භාවනා කර්මස්ථානයේ භාවිත බහුලීකృత කිරීම තුළින්. ඉතින් ඒ නිසා අපි ඒක කර්මස්ථාන රාශියක් තියෙනවා. ආනාපාන සතිය වේවා, පටික්කුල මනසිකාරය වේවා, ධාතු මනසිකාරය වේවා, ඉරියාපත වේවා, චතුසම්පජඤ්ඤ වේවා, ඒ වගේම නවසීවතික වේවා, ඒ ඕනම කායගත සති භාවනාවක් තුළ මේ ගුණාංග ටික තියෙන්න ඕන. එතකොට තමයි අපිට කර්මස්ථානයේ නිසියාකාරව දියුණු කරගෙන යන්න පුළුවන්කම තියෙන්නේ. අපි කායගත සතිය වගේ ඒ කායගත සතියේ අපි හිතුව පටික්කුල මනසිකාරය ගත්තොත්. පටික්කුල මනසිකාරය ඊට කලින් තියෙන ආනාපාන සතිය. ආනාපාන සතිය ගැන අපි ටික පොඩි විග්‍රහයක් සිද්ධ කළොත් දැන් ආනාපාන සති භාවනාව තුළ අර ඉරියව්ව නිවැරදිව සකස් කරගත්ත, උඩුකය කෙලින් තියාගත්ත, වම් අත උඩ දකුණු අත දෙයස් වහගත්ත, පරිමුඛං සතින් උපට්ඨපෙත්තා. සිහිය අභිමුඛව තබා ගන්න කියනවා. අභිමුඛං කියලා කියන්නේ පින්වත්නි නාසිකග්ගේවා මුඛ නිමිත්තේවා. නාසිකාවේ අග හෝ තොල් දෙක මත තැන් දෙකක් භාග්‍යවතුන් වහන්සේ පෙන්නනවා. ඒ තැන් දෙකෙන් එක තැනක Tamanට පහසු තැනක Tamanගේ හිත අරමුණු කරගන්න පුළුවන්. ඉතින් ඒකට කියනවා සතිමත් භා සති නිමිත්ත කියලා. නාසිකාග්ග පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. සිහිය අභිමුඛව තබා ගත්තේ වේ. අභිමුඛං කියන්නේ කොතනද? නාසිකාවේ අග හෝ තොල් දෙක මත. එතකොට අපි හිතමු නාසිකාවේ අග අභිමුඛ කරගත්ත. නාසිකාවේ අග හිත අරමුණු කරගත්ත. එතකොට S2 වහගෙන නාසිකාවේ අගට තමයි අවධානය යොමු කරගෙන ඉන්නේ. ඇයි එහෙම නාසිකාවේ අගට අරමුණු අවධානය යොමු කරන්න කියලා? දැන් ඉස්සෙල්ලම භාගතුන් වහන්සේ ආස්වාස ප්‍රස්වාසයේ මෙනෙහි කරන්න කියන්නේ. ආස්වාස ප්‍රස්වාසයේ මෙනෙහි කරන්නේ සිහිය අභිමුඛ වුණාට පස්සේ. අපි පල්ලංකං ආභුජිත්වා උජුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ වාස සති සතෝ පස්ස සති. සිහියාභිමුඛව තියාගෙන තමයි ආස්වාසේ ප්‍රස්වාසයේ කියන එක සිහියෙන් දැනගන්න. එතකොට ආස්වාස ප්‍රස්වාසයේ කරන්ට ප්‍රථමයෙන් ඒක දකින්න හොයන්න යන ප්‍රථමයෙන් සිහිය පිටවන ප්‍රථමයෙන් සිහියාභිමුඛව තබා ගන්න ඕනේ. ඒ සිහියාභිමුඛව තබා ගන්නේ ඇයි?
මේ සිත අතීතයට විසිරෙනවා නම් ආස්වාස ප්‍රස්වාස සිහි කරන්න බෑ. අනාගත අරමුණු ඔස්සේ සිත පරිකල්පණය වෙවි යනවා නම් දුවනවා නම් සිත භාවනා කරන්න බෑ. බාහිර හිතට මැවෙන අරමුණු ඔස්සේ සිත විසිරි යනවා නම් භාවනා කරන්න බෑනේ. ඒ වගේම සිත වර්තමානට එන්න ඕන. එතකොට අතීතෙන් අනාගතෙන් වර්තමානෙන් අතීතෙන් අනාගතෙන් බාහිරින් සිත මුදවාගෙන සිත වර්තමානයට යොමු කර ගන්න ඕන. ඊට උපායක් වශයෙන් මොකද කරන්නේ? පරිමුඛං සතින් උපට්ඨවෙත්ත. සිහිය අභිමුඛව තබා ගන්න. නාසිකාවයක අරමුණු කරගන්න. නාසිකාවයක අරමුණු කරගත්තාම Tamanට තේරෙන්න ඕන අතීතයෙන් හිත මිදුණා, අනාගතයෙන් හිත මිදුණා. බාහිර අරමුණු ඔස්සේ හිත දුවන්නේ නැහැ. ඔන්න හිත වර්තමානයට ආපු ගමන් සිහිය අභිමුඛව පවතිනකොට සති නිමිත්ත පවතිනකොට ඒ සති ඒ සතියට කියනවා අපිලාපන සතිය කියලා කියනවා. අපිලාපන සතිය කියන්නේ අරමුණ ඔස්සේ අතීත අනාගත බාහිර අරමුණ ඔස්සේ සිත විසිරි නොයන ගතිය. අර අත්ෙන් ඇත්තට පැන යන වඳුර වගේ මේ මනසත් සිතත් අරමුණෙන් අරමුණට විසිරලා යන. අන්නේ නොවිසිරෙන ගතියට තමයි අපිලාපන සති කියන්නේ. පිලාපන කියන්නේ විසිරෙනවා, අපිලාපන කියන්නේ නොවිසිරෙන බව. එතකොට හිත නොවිසිරෙන බවට පත් කරගන්නේ කොහොමද? නාසිකග්ගේවා මුඛ නිමිත්තේවා නාසිකාග්‍රේට සිහිය අභිමුඛ කර ගැනීම. එතකොට දැන් ආස්වාස ප්‍රස්වාස තාම නැහැ. එතකොට අපි ඉස්සෙල්ලාම ආස්වාස ප්‍රස්වාස මෙනෙහි කරන්න ප්‍රථමයෙන් අපිලාපන සතිමත් භාවය හදා ගන්න ඕනේ. අපිලාපන සතිමත් භාවය උපයාගෙන තමයි අපි ආස්වාස ප්‍රස්වාසය ප්‍රකට කරගන්න උත්සාහවත් වෙන්නේ. අපිලාපන සතිය පිළිබඳ සැලකිලි භාවයක් නැතුව අපි කෙලින්ම ආස්වාස ප්‍රස්වාස මෙනෙහි කරන්න ගියොත් ආයාස කර වෙනවා. එතකොට උස්ම රැල්ල හිතාමතා උහිල පහල යවනකොට යාට වැඩි වෙලා භාවනා කරන්න බෑ, වෙහෙසටපත් වෙනවා, ඔළුව රිදෙන්න ගනි, වෙහෙසටපත් වේ, කරගන්න අපහසු වෙයි, භාවනා කරගන්න බෑ, ආයාස කර වෙනවා. එතකොට ස්වභාවික උස්ම රැල්ලක් නෙවෙයි, අර ව්‍යායාමයක් වගේ ප්‍රාණයාමයක් වගේ හිතාමතා උස්ම ඉහළ පහළ යන බවක් තමයි ඊට පස්සේ ඇති වෙන්නේ. එතකොට ඒක කරදරකාරී, ඒක එහෙම භාවනා කරන්න බෑ. ඒ නිසා අපි ඉස්සෙල්ලා ආස්වාස ප්‍රස්වාසයේ සිහි කරන්න ප්‍රථමයෙන් අපිලාපන සතිමත් භාවයේ උපයා ගන්න ඕන. අපිලාපන සතිමත් භාවයේ උපයාගත්තාම ආස්වාස ප්‍රස්වාසයේ හිතලා බලනවා කියලා එකක් නැහැ. ස්වභාවයෙන්ම ආස්වාසය ප්‍රස්වාසය ප්‍රකට වෙනවා. අන්නේ ස්වභාවයෙන් ආයාසයෙන් තොරව ආස්වාසය ප්‍රකටයි. එතකොට ආයාසයෙන් තොරව ප්‍රස්වාසය ප්‍රකට වෙනවා. අන්නේ ස්වභාවයෙන්ම ඉහළ පහළ යන උස්ම රැල්ල පිළිබඳව සතිමත් භාවයට පත් කර ගන්න. ඒක සිහියෙන් දැන ගැනීම උපගන්නන සතිය කියලා උගන්වනවා. එතකොට අන්නේ විදිහට තමයි අපි බොහෝ දුරට භාවනා යෝගීන්ට වරදින එකක් තමයි අපිලාපන සතිය හදාගන්නේ නැතුව එකපාරටම උපගන්නන සතියට දුවනවා. එතකොට උපගන්නන සතියට දිව්වට පස්සේ භාවනාව එතන පිහිටන්න බෑ, වෙහෙස කරයි, කලබලකාරී, හිත Tamanට සිතත් එක්ක එයා ඔට්ටු වෙලා එයා පරදිනවා. එතන එයාට භාවනා කරගන්න බෑ, අපහසුතාවයටපත් වෙනවා. අපිලාපන සතිය උපයාගෙනයි උපගන්නන සතියට යන්නේ. අපිලාපන සතිය අතහැරලා කෙලින්ම උපගන්නන සතියට යන්නේ නෑ. එතකොට අපිලාපන සතිය කියලා කියන්නේ නාසිකාග්‍රේ අග අතීතයට අනාගතයට බාහිරයට හිත දුවන්න නොදී නාසිකාග්‍රේ අරමුණු කරගෙන වර්තමානයේ නාසිකාවයක හිත රඳවාගෙන ඉන්න බව තමයි අපිලාපන. එහෙම ඉන්නකොට ආස්වාස ප්‍රාස්වාස ප්‍රකට වෙනව ස්වභාවයෙන්ම ඒ ප්‍රකට වෙන ගතියට කියන උපගන්නන කියලා. එතකොට ආන්නේ විදියට කර්මස්ථානයේ ප්‍රවේශය ගන්න ඕන. දැන් ඊට පස්සේ එහෙම නාසිකාවේ අගට අවධානය යොමු කරගෙන ඉන්නකොට හුස්ම රැල්ල පහළට යනකොට පහළට යන බව ප්‍රකටයි. හුස්ම රැල්ල ඉහළට යනකොට ඉහළට යන බව ප්‍රකටයි. දැන් එයාට තියෙන්න ඕන දැන් මේ ආස්වාස ප්‍රස්වාස අනුව සිහිය පවත්වන නම් යම් කිසි එයාට කායික මානසික වීරියක් අවශ්‍යයි. වීරිය දුර්වල වුණොත් වැටුණා. ඒ වගේම හොඳට මෙතන සතිය අසතිය කියන ධර්මතා අපිලාපන උපගන්නන සතිමත් භාවයන්, ඒ වගේම සතිය අසතිය කියන ධර්මතා පිළිබඳව බුදු දේශනාවට අනුව හොඳට සමාගයේ මනස තුලින් හඳුනාගෙන තිබීම, අවබෝධ කර ගැනීම, ඒ සම්බන්ධව අත්දැකීම අතිශය වැදගත්. නැත්තම් මෙයා සතිමත්ව ඉන්නවද සතිමත්ව නැද්ද කියන එක තමන්ට පෞද්ගලිකව තෝරගන්න, අවබෝධ කරගන්න අපොහසත් නම් බැරි නම් අපිට මෙතන අසරණ වෙනවා ඒ යෝගාවචරය.
ඒ නිසා Tamanට පුළුවන්කම තියෙන්න ඕන දැන් මම සතිමත් දැන් මං අසතිමත් කියලා හරියටම හඳුනා ගන්න. ඒක හරි වැදගත් සතිමත් අසතිමත් බව තෝරගන්න. එතකොට අසතිමත් වුණාම අසතිමත් බව දැනගන්නවා. සතිමත් නම් සතිමත් බව දැනගන්න. අසතිමත් වුණාම සතිමත් භාවයේ උපය ගන්න පුළුවන්, හදා ගන්න පුළුවන්. දැන් සතිය අසතිය දෙක තෝරගන්න නැත්නම් සමහරලාට ඒක හිත නොමග ගියොත් එයා දන්නේ නැහැ සමහරලාට පැය ගණන් හිත බාහිර විතරක වලට හිත පැටලි ගිහිල්ලා නොමග යනවා. ඉතින් ඒ නිසා එතකොට අනතුරු සහිතයි. ඉතින් ඒ නිසා එවැනි ආකාරයට නොමග යන නොදී හිත නිවැරදි ආකාරයට කර්මස්ථානය තුල රඳවාගෙන ඉන්ද්‍රිය ධර්ම සක්‍රිය වෙන ආකාරයට ඒ කර්මස්ථානයේ භාවිත බහුලීකృత කරන්න පුළුවන්කම තියෙන සතිමත් භාවයේ තියෙන කෙනාට. ඒ නිසා භාවනා කරන සෑම දිනෙකටම අපි දෙන ප්‍රධාන අවධාරණය කරන දෙන අවවාදය තමයි ඔබට සතිය අසතිය පිළිබඳව නිසක භාවයක් තියෙනවද? ඔබේ මනස පිළිබඳව සතිමත් බව අසතිමත් භාවය ගැන ඔබට ආත්ම විශ්වාසය නිසකවම ඔබ හඳුනාගෙන තියෙනවද? ඔබ හඳුනාගෙන තියෙනවා නම් ඔබ භාවනාවට සුදුසුයි. ඔබේ මනසේ ඔබට සතිය අසතිය කියන ධර්මතා දෙක ඔබට තෝරගන්න තාම අපොහසත් නම් ඔබ ඒ සඳහා උත්සාහ වෙනවා මිසක් ඔබ භාවනාවට යෝග්‍ය නෙවෙයි. සුදුසු වෙන්නේ නැහැ. ඒ නිසා සතිය අසතිය තෝරා ගැනීම තමයි ඉස්සෙල්ලාම භාවනා යෝගියා කරගන්න ඕනේ. ඊට පස්සේ අපට මාර්ගය තුල භාවනාවේදී අපට නොමග යන ස්වභාවය අපට තෝරගන්න පුළුවන්. දැන් සතිය අසතිය දෙක තෝරගන්න අපොහසත් දන්නේ නැත්නම් භාවනාවේදී හරියාකාරව භාවනා කරනවද නැද්ද කියලා එයා දන්නෙත් නෑ. මොකද මේක බාහිරින් කෙනෙකුට මේ හිත දිහා බලලා එහෙම පරචිත්ත විඥාන ඥාණයෙන් බලලා ගුරුවරයෙකුට වරදිනකොට එහෙම වෙනස් හදන්න බෑ. ඒ උපදේශය දුන්නාම ඒ උපදේශය අනුකූලව නිවැරදිව මනස තෝරාගෙන කියවාගෙන කමඨහන අවබෝධ කරගෙන සත් ප්‍රායෝගිකව අභ්‍යාසවල යෙදෙමින් සතිමත්භාවයේ දියුණු කරන්න සම්පූර්ණ වගකීම තමන් අතේ තියෙනවා. ගුරුවරයාට තමන්ගේ මනස පේන්නේ නැහැ. එයාට ඒ පරචිත විඥාන ඥානයක් නැහැ නේ දැන් ඉන්න ගුරුවරුන්ට. බුදුරජාණන් වහන්සේ ධර්මාන යුගයේ නම් කොයි හරි ආයිනක වාඩි වෙලා භාවනා කරනකොට හිත වර්ධිනකොට ටක් ගාලා කියන්න පුළුවන්කම තියෙන්න පුළුවන්. නමුත් දැන් එහෙම තමන්ගේ මනස තමන්ට වැරදුනොත් භාවනාවේදී එහෙම කියලා දෙන්න කවුරුවත් නැහැ. තමාම තමයි ඒක නිවැරදි කරගෙන හදාගෙන පිරිසිදු කරගෙන යන්න ඕනේ. අන්න ඒ නිසා තමයි අපි මුලින්ම අවධාරණයෙන් අපි සිහිපත් කරන්නේ භාවනා යෝගීන්ට ඔබට සතිමත් භාවයේ අසතිමත් භාවයේ පිළිබඳ ඔබට නිසක භාවයක් අවබෝධයක් තෝරා ගන්න පුළුවන් ඥාන ශක්තියක් අවදිමත් බවක් ඔබට තියෙනවද? ඔබට ඒක අන්න ඒ පිළිබඳව විමර්ශනය කරලා ප්‍රශ්න කරලා තමයි අපි ඒ කෙනාට බොහෝ වේලා භාවනා කරන්නට අවකාශයක් සලසලා දෙන්නේ. එහෙම නැත්නම් එයා හුදකලා වෙන්න භාවනා බොහෝ වේලාවල් සිද්ධ කරන්න එයා සුදුසු වෙන්නේ නැහැ. මොකද නොමග ගිහිල්ලා මනස විකෘති වුණොත් ඒක හදන්න අපහසුයි. කායික වශයෙන් යම්කිසි විදිහේ අසනීප තත්වයක් ආවොත් අපිට බෙහෙත් දීලා කපල කොටලා හරි හදාගන්න පුළුවන් වෙයි. නමුත් මනස පිළිබඳව පින්වත්නි නොමග ගිහිල්ලා විකෘති භාවයක් ගොඩ නැගුණු මනෝභාවයක් ගොඩ නැගුණොත් ඒක අහක් ගලවන්න අයින් කරන්න ලේසි පහසු නෑ. ඒ නිසා මනස පිළිබඳව යම් භාවනාව කියන්නේ සම්පූර්ණ මනස මූලිකව සිද්ධ වෙන ධර්ම අභ්‍යාසයක්. ඒ නිසා ඒ පිළිබඳව හොඳ දැනුවත් බව අවබෝධ වෙන බව අවබෝධයක් ඇති බව භාවනා කරන යෝගාවචරයාට තියෙන්න ඕන. එතකොට මේ විදිහට අපි සතිමත් භාවයේ පුරුදු කරන්න ඕන. ඒ වගේම ප්‍රඥාව එතන නුවණින් විමර්ශනය කළ තෝරගන්න පුළුවන්කම තියෙන්න ඕන. මේ විදිහට අධ්‍යක්ීම් භාවනා පිළිබඳව කර්මස්ථාන පිළිබඳව භාවනා කරන භාවනාව පක්ෂ කියලා දෙන ආචාර්යයන් වහන්සේ සමග කර්මස්ථානාචාර්යයන් වහන්සේ සමග නිතර භාවනා කර්මස්ථානය ගැන පැහැදිලි කරන්න ඕන. කර්මස්ථානයේ තුල සතිමත් භාව අසතිමත් භාවයේ පැහැදිලි කරන්න ඕන. වේතන වැටහීම් පිළිබඳව අධ්‍යක්ීම් පිළිබඳව ගුරුවරයාට කියන්න ඕන. අන්න එතකොට ඒව ගැන සලකා බැලීමෙන් ඒ පිළිබඳව භාවනා යෝග වඩපු ගුරුවරයෙකුට ඒ යන මාර්ගයේ අධ්‍යක්ීම් එයාට කලින් වඩපු කෙනෙකුට තියෙනවා. එතකොට ඒ ගුරුවරයා දන්නෝ කියනකොටම මෙයා මෙතන නිවැරදිව මේක හඳුනගෙන තියෙනවද? එහෙම නැත්නම් යම්කිසි මනෝ විකෘතියක විකෘති මනෝභාවයක හිර වෙලා මෙයා නොමග යනවද කියන එක ගුරුවරයාට දැනීමක් ඇති වෙනවා. අන්න එතකොට එහෙම නිවැරදි කර ගන්න ඕන. එහෙම ගුරු ඇසුරක් යටතේ යම්කිසි කාලයක් පුහුණු වෙන්න ඕන. ආන්න එහෙම පුහුණු වෙච්ච කෙනෙකුට තමයි හුදකලා වෙලා භාවනා කරන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැතුව පොතපත කියවලා එහෙම දැනුම හදාගෙන එහෙම යන එක ටිකක් අවදානන් තත්වයක් තියෙනවා. භාවනා වඩලා අවුරුදු 10කට වැඩිය භාවනා ජීවිතයේ අත්දැකීම් තියෙන පරිණත ගුරුවරයෙක් යටතේ තමයි ඔබ භාවනා කරන්න ඕනේ.
අවුරුදු 10ක් 20ක් භාවනා ජීවිතය තුළ අත්දැකීම් තියෙන, ඒ සඳහා කැපවීමක් තියෙන, අත්දැකීම් තියෙන එවැනි පරිණත ගුරුවරයෙක්ගෙන් ඔබ භාවනා උපදෙස් අරගන්න. භාවනා උපදෙස් අරගෙන භාවනා කරන්න. එතකොට තමයි ඔබට ඒ කටයුතු සාර්ථක. ඒ මාර්ගයේ ගියපු කෙනෙකුට තමයි ඒ භාවනාව සම්බන්ධව උපදෙස් දෙන්න පුළුවන්කම තියෙන්නේ. මාර්ග සංඥා පිළිබඳව හඳුනන බවක් තියෙන්නේ. මේ පාරේ නොගියපු කෙනෙකුට පාර කියන්න පුළුවන් කමක් නැහැ. පාරේ ගියපු කෙනෙකුට තමයි පාරේ මඟ සලකුණු පෙන්වන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේ ඔබ ඒ කර්මස්ථානයේ පිළිබඳව දීර්ඝව ඉතින් පැහැදිලි කිරීමක් තියෙනවා 16 ආකාරයකට. ඉතින් ඒ වගේම දෙවෙනිවට තියෙන්නේ පටික්කුල මානසිකාරය. ඊටාම් වැදගත් වෙන. දැන් අපි ආනාපාන සති භාවනාව තුළ ඒ විදියට භාවනා කර්මස්ථානයේ භාවිත බහුලීකృత කරලා ඵලෙම පරිකර්ම කරමින් ඒ වගේම ඒ පරිකර්ම කරමින් ඒ උග්ඝහ නිමිති ආදී සකස් කර ගනිමින් පටිභාග මට්ටමට ගෙන ඒ කර්මස්ථානයේ සමාධිය අරගෙන එන්න ඕන. ඊට පස්සේ උපචාර මට්ටමට අරගෙන එන්න ඕන. ඊට පස්සේ අර්පණා මට්ටම ගොඩ නැගෙනවා. ওই විදිහට සමාධිමත් භාවය ඒ භාවනා කර්මස්ථානයේ තුල හොඳට නීවරණ සංසිඳෝමින් භාවනා තුල චිත්ත ඒකාග්‍රතාවයේ සත්‍ය සමතේ ගුණ නගා ගන්න ඕන, පුහුණු කර ගන්න ඕන. ඉතින් කාලයක් ඒක භාවිත බහුලීකృత කරනකොට එතන හොඳට ප්‍රගුණත්වය, හුරුව, පරිණත භාවය, පරිචය හොඳට Tamanට හොඳ හුරුවක් ඇති වෙනවා. වෙහෙසකාරී ආරම්භයේදී තියෙන වෙහෙසකාරී බව නැතුව ඊටා පහසුවෙන් භාවනා කර්මස්ථානයේ තුල සිත එකඟ කර ගැනීමේ ශක්තිය, ඒ කුසලතාවය වර්ධනය වෙනවා. එතන භාවිත බහුලීකృత කරන්න. එතකොට ආන්නේ විදියට චිත්ත සමතේ ඇති කරගෙන ඔබට පුළුවන් මේ ධ්‍යාන මාර්ගයක් වශයෙන් මේ භාවනා මාර්ගය දිගටම කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ භාවනා කර්මස්ථානයේ උනේ හිතාමතා නවත්තලා එයාට පුළුවන් පටික්කුල මානසිකාරයකට යන්න. ඒ චිත්ත සමතයක් ඇති කරගෙන ඒ චිත්ත සමතෙන් මනස සංසිඳවගෙන කාය හිත සංසිඳවගෙන එයාට පුළුවන් ඕන රූපේ තවදුරටත් පටික්කුල මානසිකාරයකට යන්න. එතකොට එයා ආනාපාන සතිය හිතාමතා ටිකක් නවත්තලා එයා පටික්කුල මානසිකාරයකට. එතකොට දැන් මේ වෙන කර්මස්ථානයක්. දැන් අරකේ දිගින් දිගට ධ්‍යාන මාර්ගයකට යන්නේ නැහැ. ඒක දිගින් දිගටම ඒ ධ්‍යාන මාර්ගයකට යන්නේ නැතුව දැන් මෙයා වෙනම ක්‍රමයකට රූපය දිහා බලන්න උත්සාහවත් වෙනවා. ඒතකොට අරකින් කමටහනින් නීවරණ ධර්මයන් සංසිඳව ගැනීම තමයි එයා කරගත්තේ. දැන් එයාට වීරිය තියෙනවා, කෙලස් තවන වීරියක් තියෙනවා, සිහිය තියෙනවා, හොඳට විමර්ශන බුද්ධිය තියෙනවා, නීවරණ සංසිඳිලා තියෙනවා. එතකොට දැන් මනස හොඳට කර්මන්නේ භාවයේ සක්‍රීය භාවයේ අවදිමත් බව තියෙනවා. දැන් මෙයාට ටිකක් යෝනිසෝ මනසිකාරය යෙදෙන්න පුළුවන්. අරමුණක් නිමිත්තක් අරගෙන නුවණින් විමර්ශනය කිරීමේ මානසික උද්‍යෝගයේ කැපවීම අදිෂ්ඨානයේ තියෙනවා. ශක්තිමත් බව තියෙනවා. ඒක ගොඩනගා ගත්තේ අර ආනාපාන සතිය. සතිමත් භාවය. දැන් සිහිය ශක්තිමත් බව තියෙනවා. දැන් එයාට පුළුවන් ඕනනම් පටික්කුල මානසිකාරය ඔස්සේ යන්න. අන්න එතකොට පටික්කුල මානසිකාරය ඔස්සේ මෙයා මේ ශරීරයේ තියෙන කුණප කොටාස ටික ශරීරයෙන් ගලවනවා. එතකොට කොහොමද ගලවන්නේ? මේ කෙස් ටික ගලවල වෙනම තියෙනවා. ලොම් ටික ගලවල වෙනම ගොඩක් ගන්නවා. නියපොතු, දත් ඇට, සම, මස් ටික ගලවල වෙනම තියෙනවා. නහර වැල් ටික ගලවල වෙනම තියෙනවා. ඇට සැකිල්ලක් තියෙනවා මේ ශරීරේ. ඒ ඇට සැකිල්ල වෙනම දකින්න. වෙනම තනි කරලා. ඇට මිදුළු, වකුගඩු දෙකක් තියෙනවා. හෘද මාංශයක් තියෙනවා. අක්මාවක් liver එකක් තියෙනවා. ඒක වෙනම තියෙනවා. කිලෝමකය, ඇලදිව, පෙනහළු දෙකක් තියෙනවා. මේ වගේම බඩවැල උගුරේ ඉඳන් පහළට උද මාර්ගයේ දක්වා තියෙන මේ බඩවැල, මේ පහළට යනකම්ම තියෙන මේ බඩවැල වෙනම තියෙනවා. ඒ බඩවැල ඇතුලේ තියෙනවා නොකාපු බීපු ආහාර බලු වමනයක් වගේ පැසුණු ආහාර අසුචි තියෙනවා. එතකොට ඒව බලනවා, ඒව වෙන් වශයෙන් වෙන් කරලා තියෙනවා. ඒ වගේ මේ හිස් කබල ඇතුලේ තියෙනවා හිස් මොළය. අන්නේ හිස් මොළය ගලවල වෙනම තියෙනවා. එතකොට ওই විදිහට කුණප කොට්ටාස 32 20 වෙනම පටවි ධාතුවට ආйти කුණප කොට්ටාස ටික වෙනම තියෙනවා. ඊට පස්සේ වැగిරෙන ඒවා තියෙනවා. පිත්ත, සෙම, සැරව, ලේ, දහඩිය, මේදය, කඳුළු, උරුණු තෙල්, කෙල, සොටු, සඳ මිදුළු, මූත්‍රා ආදී. මෙන්න මේවා මේ කුණප කොට්ටාස තියවල් 32 වෙන වෙනම ගොඩවල් ගහලා නුවණින් එයා විමර්ශනය කරන්න ඕන. කොහොමද නුවණින් විමර්ශනය කරන්නේ? මේ කුණපයක් අරගෙන විමර්ශනය කරන්න ඕන. මේක අසුබයි නේද, අසාරයි නේද, දුගඳයි නේද, පිළිකුල් සහගතයි නේද,
වර්ණ වශයෙන් පිළිකුල් සහගතයි, ගන්ධ වශයෙන් පිළිකුල් සහගතයි, සටහන් වශයෙන් පිළිකුල් සහගතයි, පිහිටි තැන් වශයෙන් පිළිකුල් සහගතයි, ආසිත කුණප වශයෙන් පිළිකුල් සහගතයි. මේක ස්පර්ශයෙන් පිළිකුල් සහගතයි, දැකීමෙන් පිළිකුල් සහගතයි. නොඑක ආකාරයෙන් මේක දෝතට ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. දෝතට අරන් ආහි ළඟට ලං කරගෙන මේ සිප වැළඳ ගන්න, ආසාවෙන් සිප වැළඳ ගන්න, තුරු කර ගන්න පුළුවන් එකක් නෙවෙයි මේක. මේ ආසාවෙන් ළඟ තියාගන්න බොහොම වටිනා මහා හරබර වස්තුවක් නෙවෙයි මේ කුණප. මේක කාගේවත් අතට බොහොම වටිනා දෙයක් කියලා දෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක Tamanට බලුකුණක් ගැණිඩිකුණක් යම්සේ පිළිකුල් සහගතයිද ආන් ඒ වගේ තමන්ගේ ශරීරයේ කුණප කොටාස ටික Tamanටම පිළිකුල් සහගත වෙනවා, අසුබ සහගත වෙනවා, අසහාර සහගත වෙනවා, හිස් දෙයක්, බොරු දෙයක්. ඒ වගේම මේ අතිශයින්ම මේවයි නිස්සාර ස්වභාවයක් තියෙනවා. ඒ වගේම හරයක් නැති, කිසිම වටිනකමක් නැති දෙයක් හැටියට Tamanට ඒකේ වටිනාකමක් දැනෙන්නේ අසුභ ආසාර දුඟද පිළිකුල් සහගත දෙයක්. එතකොට අන්නේ නොවටිනා දෙයක් හැටියට දකිනකොට පිළිකුල් සහගත දෙයක් වශයෙන් දකිනකොට මේ කුණපය කෙරෙහි Tamanගේ මනස උපේක්ෂා සහගත වෙනවා. බලවත් උපේක්ෂාවක් වෙනවා. හැබැයි සමහර අයට මේක බැලුවාම මේ කුණපයත් එක්ක දුම්නස් සහගත බවක්. ඒ දුම්නස් සහගත බව එනවා කියන්නේ කර්මස්ථානයේ වැරදි. මේකේ අසුභය වඩලා එයා කරලා තියෙන්නේ මේක අවබෝධ කරගන්න එක නෙවෙයි. එයා කරලා තියෙන්නේ මේක පිළිකුල් කියලා ද්වේෂයක් වඩලා තියෙන්නේ. ඒක ප්‍රතික්ෂේප කිරීමක්, තල්ලු කිරීමක් මනසෙන් කරලා තියෙන්නේ. එහෙම ප්‍රතික්ෂේප කිරීමක්, දුම්නස එපා තල්ලු කිරීමක් නෙවෙයි කරන්නේ. ඒක අවබෝධ කිරීමක් කරන්නේ. අවබෝධ කරනකොට කුණපේ වටිනාකමක් දැනෙන්නේ නැහැ. මහා හරවත් දෙයක් හැටියට නෙවෙයි පේන්නේ. ඒක අසුභාසාර දුගඳ පිළිකුල් දෙයක්, හරයක් නැති දෙයක් හැටියට තමයි. එහෙම වැටහෙනකොට කුණපේ කෙරෙහි අමනාපයක්, දුම්නසක් නෙවෙයි, ගැටීමක් නෙවෙයි එන්නේ. හිතේ උපේක්ෂාවක්, මධ්‍යස්ථභාවයක්, නොඇලුණු බවක්, නොගැටුණු බවක් ඇති වෙනවා. ආන්න ඒ උපේක්ෂාව තමයි අපි කර්මස්ථානය තුල අසුභ පටික්කුල මානසිකාරය තුලින් එන්න ඕනේ. ඊට පස්සේ අන්න අයගේ ශරීරයත් අපිට මේ විදිහට වෙන් කරලා බලන්න පුළුවන්. කෙස්ලොම් නේද සම්මස්නහර ඇට මිදුළු වහවඩු වර්ධ මාසයක් මාව කිලෝමීටර කියලා දීව පෙනහලු. මහා බඩවැල කුඩා බඩවැල නොපසුණු වහරාසූසි හිස් මොලේ. පිටසෙම සරවලේ දහඩිය මේ දේ කඳුළු හුරුණු තෙල් කෙලසුණු සඳ මිදුළු මූත්‍රා ආදී වශයෙන් තමන්ගේ ශරීරයත් බාහිර ශරීරයත් එකම කුණප කොටාස දී. දැන් ඉතිකොට අපි එහෙම බලනකොට අර අපි ලෝකයේ දිහා බලපු විවිධත්වයේ බිඳ වැටෙනවා. දැන් මෙතන බෞද්ධ වුණත්, ක්‍රිස්තියානි වුණත්, කතෝලික වුණත්, මුස්ලිම් වුණත්, ආගමික වුණත්, නිරෝගී වුණත්, ස්ත්‍රී වුණත්, පුරුෂ වුණත්, ගිහි වුණත්, පැවිදි වුණත් මේ හැමෝගෙම මේ ශරීර සකස් වෙලා තියෙන මේ අසුභාසාර දුගඳ පිළිකුල් සහගත කුණප කොටාස ටිකක්. මේ කිසිම කුණපයක වටිනාකමක් හරයක් නැහැ. මේක අසුභයි, අසහාරයි, දුගඳයි, පිළිකුල් සහගතයි කියනකොට අර ශරීර සම්බන්ධව තියෙන සුභ සංඥාවත් එක්ක ගොඩනැගිච්ච නානත්වයේ බිඳ වැටිලා අර ඒකාකාරී මානසිකත්වයකට, මනෝභාවයකට මනස සකස් වෙනවා. එතකොට මේ ශරීරත් එක්ක තියෙන යාගේ ඇලීන ස්වභාවය සහ ගැටෙන ස්වභාවය, කලබල විසිරෙන ස්වභාවය සම්පූර්ණ නැති වෙලා මේ ශරීර සමග එකම ධර්මතාවයක් ශරීර කූඩු වලින් එයා අත්දකිනවා. කුණප කුට්ටාස් දෙකක් මේ ආහාර ප්‍රත්‍යයෙන් සකස් වෙලා ආහාර නිරෝධයෙන් නිරෝධයට යන අසුභාසාර දුගඳ පිළිකුල් සහගත කිසිම හරයක් නැති මේ අසුභ කුණප කොට්ටාස ටිකක් නේද කියන අවබෝධය යට සකස් වෙනකොට මේ ශරීරත් එක්ක තියෙන මානසික ඇලෙන ගැටෙන ස්වභාවය සහ කලබලකාරී විසිරෙන ස්වභාවය සම්පූර්ණයෙන්ම සංසිඳිලා ඒකත්වයකට මනසපත් වෙනවා. විවිධත්වයකින් මිදිලා ඒකත්වයකටපත් වෙනවා. එතකොට සියලු සත්වයන් කෙරෙහි එකම කරුණාවක්, එකම මෛත්‍රියක්, එකම ආකල්පයක්, එකම දයාවක්, කරුණාවක් ගොඩ නැගෙන, එකම උපේක්ෂාවක් මනස තුල ගොඩ නැගෙන. ආන්න ඒ ගුණාංගයේ ගොඩ නැගෙන්න ඕන. ඒක තමයි එතකොට එයාගේ මනස බොහෝ සංසිඳීමටපත් වෙනවා. පුදුම සැනසීමක් ඇති වෙනවා. එතකොට ආන්න ඒ විදිහට උපේක්ෂාව ඇති වෙන්න ඕන කායගත සති භාවනාව. ඉතින් නොඑක ආකාරයට වර්ණ වශයෙන් යා පිළිකුල වර්ණයේ වශයෙන් යා කලබල විසිරෙන්නේ නැහැ. ගන්ධ වශයෙන් පිළිකුල් සහගත බව දැන් සටහන වශයෙන්, පිහිටි තැන් වශයෙන්, ආසිත කුණප වශයෙන් ඒ වගේ හැම ආකාරයෙන්ම ඒකේ පිළිකුල් ස්වභාවය යාට දැනෙනවා. එතකොට ඒ ඔස්සේ මනස නිමිති අනුනිමිති ගනිමින් විසිරෙන ස්වභාවය නතර වෙලා ඒකත්වයකටපත් වෙනවා. ඉතින් ඒකකොට ඒ රූපය එක්ක මනසේ දැඩි ලෙස බන්ධනය වීමක්, උපාදාන වීමක්, ග්‍රහණය වීමක්, කලබල වීමක්, ඇලීමක්, ගැටීමක්, බය වීමක් එයා තුළ ගොඩ නැගෙන්නේ. එතකොට අන්න මනස සංසිඳීමකට වෙහෙපත් වෙනවා. නැත්තම් ඒ කෙනාගේ මනස රූපයත් එක්ක වෙහෙසට, විඩාවට, පීඩාණයට, මහා බරක්,
මහ වෙහෙසක් එයාට දැනෙනවා. නමුත් අර කායගත සති භාවනා කර්මස්ථානයේ හොඳට භාවිත භාවලීකුත වුණාම එයාට ලොකු සංසිඳීමක් ඇති වෙනවා. ඒ කර්මස්ථානයේ තුලත් ආතාපි සම්පජානෝ සතිමා විනය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. ඒකට ආනාපාන සතියෙත් ආතාපි සම්පජානෝ සතිමා විනය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. කායගත සතියෙත් එහෙම. ඒ පටිකුල මනසිකාරය. ඊට පස්සේ තවදුරටත් මෙයා මේක විමර්ශනය කරගෙන යනකොට ධාතු මනසිකාරයකට යන්න පුළුවන්. එතකොට ධාතු මනසිකාරය ගත්තාම එතකොට එතන පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතු. රූපේ ප්‍රධාන සංයුතිය මූල සංයුතිය තමයි ධාතුව. මේ සෑම සූපයක්ම. එතකොට තවදුරටත් ඒක ගැඹුරට තමයි යන්නේ. පටික්කුල මනසිකාරයේදී මේ රූපය සම්බන්ධව යම් කිසි මට්ටමකට යම් අවබෝධයක් සකස් වෙනවා. එතකොට ධාතු මනසිකාරයට ගියහම රූපයේ පරමහත්යත් යනවා. එතකොට මේ භෞතික සෑම වස්තුවලත් තියෙන නානත්වයක්, හැඩතලවල වර්ණවල නානත්වයක් තියෙනවා. විවිධ ප්‍රඥාති සංඥාකුත් තියෙනවා, ආකල්ප තියෙනවා. ඒ භෞතික වස්තු සහ ශරීර කූඩු මේ සමස්ත රූපේම සතර මහා ධාතුවේ සංයුතියෙන් සකස් වෙච්ච හැඩතල වර්ණ වශයෙන් අපි දකිනවා. මූල ධාතුව සමග මූල ඒ සතර මහා ධාතුව මත තමයි අනිත් රූපත් ගොඩ නැගිලා තියෙන්නේ. උපාදාය රූප ටික ගොඩ නැගිලා තියෙන්නේ. සතර මහා ධාතුව නැතු වුණා නම් වර්ණ රූපයකට, ගන්ධ රූපයකට, ශබ්ද රූපයකට ඒවට පිළිහිටන්න බෑ. ඒ නිසා ඒ කිසිම රූපයක් සකස් වෙන්නේ නැහැ. ඒ නිසා සතර මහා ධාතුව තුල තමයි ආධාර කරගෙන තමයි සියලු රූප පවතින්නේ. ඒ නිසා සතර මහා ධාතුව සෑම රූපයකම තියෙන මූලික සංයුතිය, මූලික ව්‍යුහය. එතකොට ඒ ධාතුව අත්දකින්නවා කියලා කියන්නේ යමක පරම රූපේ පරමාර්ථය අත්දකින්නවා කියන එක. එතකොට ධාතුව අපි නුවණින් විමර්ශනය කරනකොට එතකොට ඒ කෙනාට රූප පරමාර්ථයේ යථාර්ථය වැටහෙන්න ගන්නවා. අර නානත්වයේ ඇඩතල වල හිර වෙන්නේ නැතුව, සංඥා තුල සංකල්ප තුල හිර වෙන්නේ නැතුව සමස්ත සියලු රූප මේ හැඩතල නානත්ව තුල යාගේ මනස හිර වෙන්නේ නැහැ. එතකොට කොටු වෙන්නේ අර සමස්ත රූපේම ධාතුව පරමාර්ථය අත්දකින්න සතර මහා ධාතුව හැටියට. දැන් පඨවි ධාතුව කිව්වහම ලක්ෂණ වලින් තමයි ධාතුව හඳුනාගන්නේ. පඨවි ධාතුවේ ලක්ෂණය තද ස්වභාවය, බර ස්වභාවය, සිලිඳු ස්වභාවය, මෘදු ස්වභාවය, සහැල්ලු ස්වභාවය, සිලිඳු ස්වභාවය. ඒ සතර මහා ධාතුවේ ලක්ෂණ. ආපෝ ධාතුවේ වැగిරෙන බව ආබන්ධන ස්වභාවය. තේජෝ ධාතුවේ සීතල උණුසුම්, වායෝ ස්වභාවයේ පිම්බෙන ඇකිලෙන ස්වභාවය, චලනය වෙන ස්වභාවය. එතකොට මේ ධාතු ලක්ෂණ හතර. එතකොට මේ ධාතුව ඇත්තටම ලක්ෂණ වශයෙන් අපි ධාතුව ඇහෙන් දකින්න බෑ. කනෙන් නාසෙන් දිවෙන් කයෙන් ධාතුව දකින්න බෑ. ධාතුව කියන එක නුවණින් දකින්න එකක් ඒක. ධාතුව ඇහැට කනට නාසයට දිවට කයට සතර මහා ධාතුව හම්බ වෙන්නේ. සතර මහා ධාතුවේ දකින්නේ නුවණින්, ප්‍රඥාවෙන් දකින්න එකක් ධාතුව කියන එකේ. ධාතු ලක්ෂණ අපි නුවණින් දකින්නේ, නුවණින් ආපු තෝරා ගන්න ඒවා. එතකොට සතර මහා ධාතු ඒ ශරීරයේ තියෙන මේ සතර මහා ධාතු, පඨවි ධාතුව මේ ශරීරයේ කොටස් 20ක් තියෙනවා, ආපෝ ධාතුව කොටස් 12ක් තියෙනවා, තේජෝ ධාතුව 4යි, වායෝ ධාතුව 6යි. මේ විදිහට ඔයත් ඒව දන්නවා. එතකොට මේ සතර මහා ධාතුවේ ස්වභාවය තමයි මේ ශරීරයේ තියෙන පරමාර්ථය වශයෙන්. මේ භෞතික වස්තු ගත්තත් ඒ සතර මහා ධාතු. එතකොට මේ මේස පුටු ගත්තත්, මේ ගොඩ නැගිලි ගත්තත්, මේ ගස් කොළන්, මේ භෞතික වස්තු හිත ඇති හිත නැති සෑම වස්තුවක්ම මොනවද? සතර මහා ධාතු සංයුතියෙන් තමයි හැඩතල සකස් වෙලා තියෙන්නේ. හරියට අර මැටි ගුලියක් අරගෙන ඒකම මැටි ගුලිය විවිධ හැඩයට තියෙනවා. මේ හැඩයට අනුව ප්‍රඥාත්තියක් එනවා. එකම මැටි ගුලිය වළඳ හැඩයට තියන්න පුළුවන්. ඒකම ගුලි කළා ආයි කලයක් හැඩයට තියන්න පුළුවන්. ඒකම ගුලි කළා ආයි මල් පෝච්චිය හැඩයට තියන්න පුළුවන්. ඉතින් ওই එකම මැටි ගුලිය මල් පෝච්චිය හැඩයට තිබුණා, කලේ හැඩයට තිබුණත්, වළඳ හැඩයට තිබුණත් තිබුණේ මැටිමයි. සංයුතිය මැටි. මැටි තමයි කලේ. මැටියෙම තමයි මල් පෝච්චිය හැදිලා තියෙන්නේ. මැටියෙම තමයි වළඳ හැදිලා තියෙන්නේ. එතකොට වළඳ තියෙන තැන මැටිමයි සංයුතිය. කලේ තියෙන තැන මැටිමයි සංයුතිය. මල් පෝච්චියත් මැටිමයි සංයුතිය. එතකොට හැඩතලවල නානත්වයට තමයි අපි මේ කලයක්, මේ මල් පෝච්චියක්, මේ වළඳක් කියලා කිව්වේ. එතකොට මේ සංඥා නානත්වයට අනුව විතර්ක සංඥානත්වයේ ගොඩ නැගිලා පාකල්ප ප්‍රඥාති නානත්වයේ ආදී ගොඩ නැගෙන. එතකොට නමුත් එතන ඒ සියල්ලම බොරුවක් වෙනවා අර ධාතුව කියන එක දැක්කහම. එතකොට ඒ හැඩතලයේ බොරුවක් වෙනවා ධාතුව දැක්කහම. ඒ සංඥාව බොරු වෙනවා, ඒ ප්‍රඥාත්තිය බොරු වෙනවා, විතර්කයේ බොරු වෙනවා, සංකල්ප බොරු වෙනවා, චින්තනයෙන් හදාගත්ත චිත්තාවේග සියල්ලම සමස්තයේම දිය වෙලා යනවා අර ප්‍රඥා ධාතු ස්වභාවයේ මූලික ස්වરૂපය තෝරා ගත්තාම. එතකොට ධාතු ස්වરૂපය දැක්කහම අර විතර්ක සියල්ල සංසිඳිලා යමක මූලික ස්වરૂපයේ සංඥා වෙනකොට, මූලික ස්වરૂපයේ නුවණින් දකිනකොට සියල්ලම තියෙන අර මනසෙන් හදාගත්ත විතර්ක ලෝකයේ, සංකල්ප ලෝකයේ, මනෝ ලෝකයේ සියල්ල මහ බොරුවක් කියන එක අවබෝධ වෙනවා ධාතුව දකිනකොට. එතකොට
එතකොට අන්නේ මූලික ධාතුව පිරිසිඳ දැක්කහම සතර මහා ධාතුව පිරිසිඳ දැක්කහම මේ රූපේ තියෙන මායාව රූපේ තියෙන රැවටීම කියන එකත් හොඳට අවබෝධ වෙනවා. එතකොට මේ සතර මහා ධාතුවෙන්ම තමයි අපිට මේ වර්ණ රූපය, ශබ්ද රූපේ, ගන්ධ රූපේ, රස රූපේ, පොට්ටබ්බ රූප තියෙන්නේ. එතකොට සතර මහා ධාතුවම තමයි ඇහැ කියලා කියන්නේ. කන නාසය දිව කය කියන්නේ පංචේන්ද්‍රියම් සහ ප්‍රසාද රූප, බාහිර ගෝචර රූප මේ සියල්ලම සතර මහා ධාතුවෙම මතම පිහිටපු ඒවා. එතකොට සතර මහා ධාතුව අවබෝධ කරගත්තාම මේ ඇහැයි රූපයයි කියන එක තැන ධාතුව කියන එක තමයි අවබෝධයට එන්නේ. කනයි සද්දයයි හමු වෙන තැන සතර මහා ධාතුවම තමයි ආත්දකින්නේ. නාසයයි ගඳ සුවඳයි හමු වෙන තැන සතර මහා ධාතුවමයි හම්බ වෙන්නේ. දිවයි රසයයි හමු වෙන තැන සතර මහා ධාතුවෙම තමයි තියෙන්නේ. කයයි පහසයි තියෙන තැනත් මේ කයට පුටුවක් ස්පර්ශ වෙනව නෙමෙයි. සතර කය කියන්නේ ධාතුව, රූප පුටුව කියන්නේ අපි ධාතුව. ඒ ධාතුව ස්පර්ශ වෙන්නේ. එතකොට ආයත ඇහැ කියන්නේ චක්කු ධාතු, රූප ධාතු, සෝත ධාතු, සද්ද ධාතු, ගහන ධාතු, ගන්ධ ධාතු, ජීවහා ධාතු, රස ධාතු, කාය ධාතු, පොට්ටබ්බ ධාතු. එතකොට මේකේ අර නානත්වයත් එක්ක ගොඩනැගිච්ච මනෝ ලෝකය විතර්ක වලින් හදාගත්ත සංකල්පයේ මනස්ගත කරලා හදාගත්ත මනෝමයෙන් අපි මවාගත්ත ලෝකය සම්පූර්ණ මායාවක්, බොරුවක්, මායාව මිරිඟුවක් අපි මනමින් සංස්කරණය කරගෙන හදාගත්ත මහ බොරු ලෝකයක් කියන එක අවබෝධ වෙනවා. අන්න එතකොට සමස් ධාතුව පිරිසිදු දැක්කහම තමයි මේ විවිධ වෙලා විචිත්‍රත්වයටපත් වෙලා විවිධාකාර සංඥා නානත්වයක් තුළ ගොඩ නැගිලා සම්පූර්ණ සංකල්ප නානත්වයකට ගිහිල්ලා හිර වෙලා අපි සාපේක්ෂ චින්තනයක් තුළ අපි සම්පූර්ණ හිරගත වෙලා ඉන්නේ. සාපේක්ෂ චින්තනයේ තුල සම්පූර්ණ ඒක ධාතුව පිළිසෙන දැක්කහම අර රැවටිලි සහගත සංස්කාරික ලෝකය, සංස්කාර මනෝ ලෝකය සම්පූර්ණ මහා බොරුවක්, මායාවක් කියන එක ධාතු මනසිකාරයේදී ප්‍රකට වෙනවා. එතකොට පින්වත්නි මේකේ යථාර්ථයේ පරමාර්ථය අත්දකින්න එක පැත්තකින් සම්මුති ලෝකයේ මේ සම්මතයේ සාපේක්ෂ චින්තනයකින් සම්මතයේ තුල සත්වයා හිරවි කටයුතු කරලා හැටි කටයුතු කරන විදියත් ඒ සාපේක්ෂ ලෝකයේ තුල මනෝ භාවයන් තුල යම්කිසි කෙලෙස් සහිත මනෝභාවයන් තුල සිරවි ආවේගශීලීව කෙලෙස් සහගතව දුක් විඳින ආකාරයත් පරමාර්ථය අද්දුටනකොට ඒ සියල්ල සංසිඳන ආකාරයත් අන්න නුවණට දැනෙනවා. අන්න ඒ නිසා පින්වත්නි මේ ධාතු පරමාර්ථය කියන එක හරි ප්‍රබල භාවනාවක්. මේ කායගත සතියේ තියෙන යටතේ සඳහන් වෙන මේ ධාතු මනසිකාරය කියන එක අතිශය ප්‍රබලයි. අතිශය වටිනවා මේ භාවනා මානසිකාරය. දුක ගොඩාක් සංසිඳෙනවා. හිතේ ගොඩාක් කෙලෙස් සංසිඳව ධාතු මානසිකාරය හරියට ප්‍රත්‍යක්ෂ කළොත් එයා අනාගාමී වෙලා නතර වෙන්නේ. රූපේ පිරිසිඳ දැකලා අවබෝධ කළොත් එයා අනාගාමී වෙනවා. අනාගාමී ආර්ය ශ්‍රාවකයෙක් වෙනවා හරියටම රූපේ පිරිසිඳ දැක්කොත්. ඉතින් ඒ නිසා රූපය පිළිබඳව සම්පූර්ණ තණ්හාව දුරු කළොත් අනාගාමී වෙනවා. ඉතින් ඒ නිසා පින්වත්නි මේ රූපේ ධාතු මනසිකාරයේ තමයි මනසිකාරයෙන් තමයි රූපය අවබෝධ කරන්නේ. ඒ නිසා රූපේ එතකොට Tamanට දෙනවා මේ රූපේ සකස් වෙන විදිය, රූපේ නිරෝධයට යන විදිය, රූපේ ආස්වාදයේ හැදෙන හැටි, රූපේ ආදීනවේ සකස් වෙන හැටි, රූපේ නිස්සරණයටපත් වෙන හැටි, රූපේ සමුදේ වය, රූපේ ස්වභාවය, ඒ සියල්ලම යාට විනිවිද පේන උපමා ඔස්සේ උපමා උපමේය ගලපමින් භාගතුන් වහන්සේ විස්තර සහිතව පැහැදිලි කරලා තියෙන විවිධ සූත්‍රවල. ඉතින් ඒ අනුව අපි උපමා උපමේය ගලපමින් ඒ රූපේ ආස්වාද ආදීනව නිස්සරණ සමුදේ වය මාර්ග රූපේ යථා ස්වභාවයේ නුවණින් විමර්ශනය කරලා අපට පුළුවන් නම් මේ රූපේ යථා ස්වභාවයේ ධාතු මනසිකාරය ඔස්සේ රූපේ යථා ස්වභාවයේ පිරිසිදු දකින්න මේ රූපේ පිළිබඳ මුලාව තමයි දුරු වෙන්නේ. රූපේ තියෙන අවිජ්ජා සහගත බව දුරු කරගන්න පුළුවන්. රූපේ පිළිබඳ අවිජ්ජා සහගත බව දුරු කරගත්තොත් රූපයෙන් එන දුකක් එන්නේ නැහැ. රූපේ අවිද්‍යා සහගත බව නිසාම තමයි රූපෙන් දුක අපට ඇති වෙන්නේ. කෙලෙස් 10 දැවිලි ඇති වෙන්නේ. ඒ නිසා රූපේ පිළිබඳව යථාර්ථය අවබෝධ කරලා සත්‍ය අවබෝධ කරලා රූපේ පිළිබඳ අවිද්‍යාව සහගත බව තමයි දුරු කරන්න ඕනේ. එතකොට රූපයෙන් එන දුක නතර වෙනවා. ඒ නිසා රූපේ දුරු කරන්න ඕනේ නැහැ. රූපේ නෙවෙයි දුරු කරන්නේ රූපේ පිළිබඳව තියෙන අවිද්‍යාව සහගත බව. රූපේට අපි රැවටීමක් තියෙනනේ මනසේ. ආන්න සත්වේ පුජ්‍යලේක ආත්මය යමක් දෙයක් කියලා රැවටීමක් තියෙනවා. අන්නේ රූපේ පිළිබඳව තියෙන රැවටිලි සහගත බවයි අපි දුරු කරන්න ඕනේ. රූපේ නෙවෙයි දුරු කරන්නේ. රූපයෙන් අපට ප්‍රශ්නයක් වෙලා නැහැ. රූපය පිළිබඳ රැවටිලි සහගත බව නිසා තමයි අපට රූපේ ප්‍රශ්නයක් අපි කරගෙන තියෙන්නේ. කිසිම රූපයක් අපට ප්‍රශ්නයක් ගැටලුවක් නැහැ. ඒ රූපය පිළිබඳව තියෙන රැවටිලි සහගත බවෙන් තමයි අපට ප්‍රශ්නේ ඇදෙන්නේ. ඒ නිසා රූපය ඇත්තටම රූපේ අහිංසකයි. රූපයෙන් අපට කරදරයක් නැහැ, හිංසාවක් නැහැ, පීඩා වදයක් නැහැ. රූපේ වදයක් අපි වෙලා තියෙන්නේ රූපේ පිළිබඳ ඇත්ත නොපෙනීම නිසා අවිජ්ජා සහගත බවෙන් තමයි රූපයෙන් අපට කරදරයක්, බරක්, වෙහෙසක්, විඩාවක් වගේ දැනෙන්නේ.
ඒ නිසා අපි එහෙනම් රූපේ දුරු කරන්න නෙවෙයි බලන්න ඕනේ. රූපේ අවබෝධ කරලා රූපේ පිළිබඳව අවිද්‍යාව දුරු වෙන ආකාරයට රූපේ යථාර්ථයේ පිළිසිඳ දැකීම අවබෝධ කිරීම තමයි වැදගත් වෙන්නේ. රූපේ අවබෝධ කට යුතු දහමක් හැටියට භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එතකොට ওই විදිහට ධාතු මනසිකාර මේ කාල වේලාවේ හැටියට කෙලින් මේ කෙටියෙන් මේ සංඥා කරගෙන යන්නේ. උඩින් පෙන්නගෙන යනවා. මේ කමඨ සතිපට්ඨාන සූත්‍රය සම්බන්ධව. ඒ වගේම නවසීවතික පිළිබඳවත් අපිට විමර්ශනය කරන්න පුළුවන්. කෙනෙක් මරණයටපත් වුණාට පස්සේ ඒ කෙනා මුලින්ම ඉදිමෙනවා ශරීරේ. ඊට පස්සේ ලේ කුණු වෙලා සැර වැහැදිලා සැර ඕජස් ගලන්න පටන් ගන්නවා. ඊට පස්සේ කෑලි සත්වයන්ට ආහාර වෙනවා. ඒ වගේම කෑලි කැඩිලා යනවා. ඊට පස්සේ සත්තු වැදගෙන කනවා ඒ ශරීරය. ඒ පණුව ගහපු ශරීරේ ඇටම ලේ විතරක් තැවරිච්ච ශරීරේ. ඒ විදිහට ඇටකටු විතරක් පෑදිච්ච බව. ඊට පස්සේ එකක් කුඩු වෙලා හුණු වෙලා පොළොවට පස් වෙලා යන හැටි. මේ විදිහට මේ ක්‍රමක්‍රමයෙන් මෘත ශරීරයක් ඇටකටු දක්වාම විනාශ වෙලා ගිහිල්ලා ඒවත් කුඩු වෙලා හුණු වෙලා පොළොවට පස් වෙලා යන ආකාරයේ නුවණින් විමර්ශනය කරලා බැලීම. ඉතින් ඒක තමයි ධර්මතාවය සත්‍ය. ඉතින් අපි මේ ඔබට දැකලා තියෙනනේ මේ සත්තු මරණයටපත් වුනහම ක්‍රමක්‍රමයෙන් ඒ සත්වයාගේ මුත ශරීරය ක්‍රමක්‍රමයෙන් ඒක පණුව ගහලා දිරීමටපත් වෙලා සැර වැහැදිලා කුණු වෙලා සත්තු කාලා මොල් පොළොවට පස් වෙලා ගිහිල්ලා අන්තිමට ඇට සැකිල්ල විතරක් ඉතුරු වෙනවා. ඇට සැකිල්ල පොළොව කුඩු වෙලා හුණු වෙලා සීසීකට ගිහිල්ලා පොළොවට පස් වෙලා යනවා. එතකොට ඒ විදිහටම තමයි ඕනෑම අපේ ශරීරත් ඒ විදිහටම විනාශත් ස්වභාවයටපත් වෙනවා. ඒ විදිහට නුවණින් අපට එක අසුබයක් අරගෙන විමර්ශනය කරන්න පුළුවන් බොහෝ වේලාවක්. උද්දුමාතක විනීලක විපුබ්බක කියලා අපි තියෙනනේ. විච්චිතිත හත විත්තිකිත අට්ටික පුලෝක ආදී වශයෙන් නොඑක් විදිහට ඒ මුත ඒ කර්මස්ථාන 14 එතන තියෙන කර්මස්ථාන 9 9ක්. ඒ එකින් එක අරගෙන බොහෝ වේලාවක් අපි නුවණින් විමර්ශනය කරලා ඒ යථාර්ථය තෝරා ගන්න ඕන. මේ ওই විදිහට බැලුවහම මේ ශරීරයේ පිළිබඳව Tamanටම පිළිකුල් සහගතක් ඇති වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන මේ ශරීරයේ හරියට මේක පිළිකුල් සහගතයි. අර ගැරන්ටි කුණක් බලු කුණක් යම්සේ පිළිකුල් සහගතයි. ඒ වගේ පිළිකුල් සහගතයි. මුගලන් මහරහතන් වහන්සේ දේශනා කරන වර්ෂා කාලට උදුරපු අසුචි වලක්සේ තමන්ගේ ශරීරය තමන්ට දැනින්. එතකොට ඒක රහතන් වහන්සේ නමක් කියන අප මා තාටික මොහොතකින් මා පිරිනුවම් පානවා. මභාවේ මරණයටපත් වෙනවා. එතකොට මාගේ ශරීරය අර පිටිපස්සේ ගිහිල්ලා බංකුවටින් දාන්න. එතකොට මේ ශරීරයේ හාල් ලහුරක් විසිකරාසේ මේ ශරීරයේ කුණප කොටාස සීසීකට ගිහිල්ලා පොළොවට පස් වෙලා යනවා. එයයි. එතකොට මේ ආන්නේ ඒ වගේ රහතන් වහන්සේලා මේ කායගත සති යථා ස්වභාවය කායගත සතිය වඩල යථා ස්වභාවයේ රූපේ යථාර්ථය අවබෝධ කරගෙන හිටියා. ඉතින් අන්න එහෙම අවබෝධ වීමෙන් තමයි අපට කායගත සති භාවනාව තුළින් අපට සත්‍ය අවබෝධය කරා යන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේ මේ විදිහට රූපේ අවබෝධ වෙනකොට විඳීම් පිළිබඳව අවබෝධය ඇති වෙනවා. විඳීම් පිළිබඳව. එතකොට සැප වේදනා ආමිෂ වශයෙන් සැප දුක් උපේක්ෂා, නිර්ආමිෂ වශයෙන් සැප දුක් උපේක්ෂා. ඒ වේදනාව ඇති වෙන්නේ දැන් ආහාර ප්‍රත්‍යයෙන් තමයි කය පවතින්නේ. කම්ම චිත්ත ඍතු ආහාර ප්‍රත්‍ය කරගෙන ඒ හේතු වෙනස් වෙනකොට රූපේ වෙනස් වෙනවා. ඒකයි රුප්පතීතිකෝ බික්කවේ තස්මා රූපන්ති. රුප්පණයටපත් වීම වෙනස් වීපරි නැසී වෙනසී යන හේතු වෙනස් වෙනකොට රූපේ වෙනස් වෙනවා. ඒ නිසා තමයි රූපේ වෙනස් වෙනවා කියන අර්ථයෙන් නැසී වෙනසී යනවා කියන අර්ථයෙන් තමයි රූපේ කියලා කියන්නේ. මේක පෙන ගොඩක් වගේ. පෙන ගොඩක ස්වභාවය යම්සේද ඒ වගේ තමයි මේ ස්වરૂපය. ඒ වගේම ස්පර්ශ ප්‍රත්‍යයෙන් තමයි වින්දනය ආමිෂ වේවා නිර්ආමිෂ වේවා. ආමිෂ වේදනාවක් ආමිෂ සැප දුක් උපේක්ෂා නිර්ආමිෂ සැප දුක් උපේක්ෂා ඒ වින්දනයන් සෑම දෙයක්ම ස්පර්ශ ප්‍රත්‍යයෙන් තියෙන. ස්පර්ශ නිරෝධයට යන. අන්නේ විදියට වේදනාවෙත් පටිච්ච සමුප්පන්න ස්වභාවය තෝර ගන්න ඕනේ. වේදනාව කියන්නේ ආත්ම සාගත ස්ථිර සාගත එකක් නෙවෙයි. පටිච්ච සමුප්පන්නව සකස් වෙන සංකත ධර්මයක්. රූපය කියනත් එබඳු. ඉතින් ස්පර්ශේ ප්‍රත්‍යයෙන් තමයි සංඥා ස්වභාවය සංකාර ස්වභාවය තියෙන්නේ. ඒ වගේ විඥාන ස්වභාවය විඥානයේ රෝධ සාගත, ද්වේෂ සාගත, මෝහ සාගත සිත්, අලෝභ දෝස සමෝහ සිත්, ඇකුළුණු සිත, විසිරුණු හිත, සමාධිගත උස අසමාහිත හිත, ඒ වගේම ඒ ධානා හිත, ඒ වගේම නොඑක ආකාරයේ මේ මනසේ පහළ වෙන හිත් පිළිබඳව 16 ආකාරයක් තියෙනවා. ඒ හිත් පිළිබඳව නුවණින් විමර්ශනය කරන්න ඕනේ. දැන් රාගසිතක් නම් අසුබ නිමිත් සුබ නිමිත්තේ ආයෝනිසෝ මනසිකාරයෙන් රාගදිස උපදින. විරාගයේ හිතක් නම් සුබ නිමිත්තේ යෝනිසෝ මනසිකාරය. ඒ හේතු තියෙන හැම හිතක්ම පහළ වෙන්නේ පටිච්ච සමුප්පන්න හේතු තියෙන. එතකොට ද්වේෂසිතක් නම් පටිඝ නිමිත්තේ ආයෝනිසෝ මනසිකාරය. පටිඝ නිමිත්තේ යෝනිසෝ මනසිකාරයෙන් අදෝෂසිතක් පහළ වෙනවා.
ඒ වගේ මෝහසිත පහළ වෙනවා. ඒ වගේ හිතක් නිර්මාණය වෙන හැටි, හිත නිරෝධයට යන හැටි, ඒ පටිච්ච සමුප්පන්න භාවයේ හිතේ සංකත බව, පටිච්ච සමුප්පන්න භාවය, අනාත්ම බව, අනිත්‍ය බව, මේ හිත වෙනස් වෙන බව, ඒ වගේ මේ හිතේ මැවෙන එක මායාවක් බව, හිතට මවල දෙන දේවල් සියල්ල මායාවක්, සිහිනයක්, මිරිඟුවක් හැටියට දකින්න පුළුවන්. අන්න ඒ විදිහට තමන්ගේ මනස කියවා ගැනීම, අවබෝධ කර ගැනීම වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා මනස පිළිබඳවත් අවබෝධය ඇති කර ගන්න ඕන. සිත පිළිබඳව, සිත් පහළ වෙන සිත් වර්ග පිළිබඳව අවබෝධය ඇති කර ගන්න ඕන. අන්න ඒක ඊටා අතිශය වැදගත් වෙනවා චිත්තානුසති භාවනාවත්. දැන් ධම්මානුසති දැන් ওই ටික විග්‍රහ කරන එනකොට ඔය ඔක්කොම එකට බලනකොට ධම්මානුසති. දැන් නීවරණ ටික හොඳට විමර්ශනය කරලා අවබෝධය සකස් වුනහම නීවරණ පබ්බේ පිළිබඳව හොඳට අවබෝධයක් ඇති වෙනවා. නීවරණ කියන්නේ හඳුනා ගන්නවා තමන්ගේ මනසේ. නීවරණ උපදින්න හේතුව හඳුනා ගන්නවා. ඒවෙන් මිදෙන්න කොහොමද? මිදීම සඳහා උපාය මොකක්ද? අන්න ඒ පිළිබඳව මේ නීවරණ මනෝභාවයන් සම්බන්ධව කෙලෙස් ධර්ම පහ පිළිබඳව හොඳ අවබෝධයක් දැක්මක් ඇති කර ගන්න ඕන. ඒ වගේම ආයතන සම්බන්ධ අභ්‍යන්තර බාහිර ආයතන. ඒ වගේම ස්කන්ධ පංචස්කන්ධය දැන් පංචස්කන්ධය මෙයාට ප්‍රකටයි. රූපේ ප්‍රකට වෙනවා, වේදනාව ප්‍රකට වෙනවා, සංඥා වේදනා ප්‍රකට, සංඥා චේතනා සහ විඥාන ස්වභාවය. ස්කන්ධ පහේම ප්‍රකට වීම පංච උපාදානස්කන්ධය ප්‍රකට වෙනවා. දැන් ටික ටික කාය වේදනා චිත්ත ධම්ම ඔස්සේ තමයි දැන් මේ හිත වැඩෙන්නේ. කාය මත විමර්ශනයේ කායගත සතිය තුළ කාය රූපේ පිළිබඳ හිත වැඩෙනවා. අවබෝධය ඇති වෙනවා. වේදනාව පිළිබඳව වේදනානුසතිය. සංඥා චේතනා කියන එක ධම්මානුසතියෙන් එන්නේ. විඥානයේ සම්බන්ධව චිත්තානුසතියෙන් ඇති වෙනවා අවබෝධය. එතකොට ධම්මානුසතිය එනකොට පංච උපාදානස්කන්ධය පිළිබඳ අවබෝධය ඇති වෙනවා. සත්බොජ්ජංගය පිළිබඳ අවබෝධය ඇති වෙනවා. එතකොට මෙයාට පංච උපාදානස්කන්ධයේ දුකමයි හටගන්නේ මෙතන. දුකමයි පවතින්නේ, දුකමයි නැති වෙන්නේ. දුක්ඛමේව uppajjamaano uppajja දුක්ඛමේව niruddhamaana niruddhati කියලා. අන්න දුකම හටගෙන දුකම නිරුද්ධ වෙනවා, දුකම පවතිනවා කියලා දන්නවා පටිච්චසමුප්පන්න ධර්මතාවයක්. එතකොට මේ පිළිබඳ තණ්හාව ඇති වෙලා තියෙන්නේ යථාර්ථ දුක දුක හැටියට පිරිසිඳ නොදකින නිසා තමයි මේ පිළිබඳව තණ්හාවෙන් බැඳිලා තියෙන්නේ. එතකොට දුක දුක හැටියට දකිනකොට තණ්හාව දුර වෙනවා, නිරෝධය සාත් වෙනවා. දුක දුක හැටියට දකින්නකම මාර්ගය වෙනවා. පංච උපාදානස්කන්ධය තමයි දුක. පංච උපාදානස්කන්ධයේ නුවණින් පිරිසිඳ නොදකින නිසා තමයි ඒ කෙරෙහි අවිද්‍යාව සහගත සත්‍ය වැහෙනකොට තණ්හාවෙන් බැඳෙන්නේ. එතකොට පංච උපාදානස්කන්ධයේ නුවණින් පිරිසිඳ දකිනකොට පංච උපාදානස්කන්ධයේ කෙරෙහි තියෙන තණ්හාවයි දුර වෙලා යනවා. එතකොට දුක්ඛ සමුදය ප්‍රහාණය වෙනවා. එතකොට දුක්ඛ සමුදය ප්‍රහාණය වෙලා කියනවා කියලා තණ්හා නිරෝධයම තමයි නිර්වාණය, නිබ්බාණය කියලා කියන්නේ. එතකොට ඒ නිරෝධයෙන් හම්බ වෙනවා තමයි. එතකොට තණ්හා නිරෝධ වීම සිද්ධ වෙන්නේ දුක දුක හැටියට පංච උපාදානස්කන්ධ දුක පිරිසිඳ දකිනකොටයි. මෙන්න මේ විදිහට දුක්ඛේ ඥාන, සමුදය ඥාන, නිරෝධේ ඥාන, මග්ගේ ඥාන කියන සතර නුවණක් මෙයාට දැర్శණය වෙනවා. සතර නුවණක් මෙයාට දැනීමක් ඇති වෙනවා. අන්න ඒක සම්මාදිට්ඨිය වෙනවා. එතකොට චතුරාර්ය සත්‍ය දර්ශනය. ඒක තමයි අපි සත්‍ය වශයෙන්, කෘත්‍ය වශයෙන්, කෘතස් වශයෙන් වඩන්න ඕනේ. දුක අවබෝධ කළ යුතුයි. ඒ වගේම අවබෝධ කර බව, දුක ආර්ය සත්‍යයක් බව, දුක අවබෝධ කරගන්න ඕන බව, දුක අවබෝධ කරගත් බව. ඉතින් අන්න ඒ වගේ සත්‍ය වශයෙන්, කෘත්‍ය වශයෙන්, කෘතත් වශයෙන් අවබෝධ කරගන්න. එතකොට ওই විදිහට ධම්මානුස්සතියත් එයා තුළ ගොඩ නැගෙනවා. ওই විදිහට පින්වත්නි, එයා මේ ධම්මානුස්සතිය තුලත් මේ සියල්ල එකවර දකිනවා. එතකොට එයා කායානුස්සතිය පිළිබඳව, වේදනාව ගැන, චිත්ත පිළිබඳව, ධර්මයේ පිළිබඳව, කාය වේදනා චිත්ත ධම්ම කියන සතර පොලේ ඒ කෙනාගේ මනස වැඩෙන්න, සිහිය වැඩෙන්න ඕන. අන්න එහෙම වැඩුණාම පින්වත්නි, එයාට අවසානයේ අවබෝධ වෙලා තියෙන්නේ සත්‍ය සංචුපාදානස්කන්ධ දුකයි. පංච උපාදානස්කන්ධ දුකයි. ඒතකොට සතර සතිපට්ඨානය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයේ මේ හතරකට කඩලා තියෙන්නේ. මේ කායානුස්සතියට ඇතුළත් වෙලා තියෙන රූපේ අවබෝධය. වේදනානුස්සතියෙන් විඳීම අවබෝධය. එතකොට සංඥා චේතනා කියන එක අයිති වෙන්නේ ධම්මානුස්සතියට, විඥානය අයිති වෙන්නේ චිත්තානුස්සතියට. එතකොට පංචස්කන්ධය හතරකට කැඩුවාම සතර සතිපට්ඨානයි. එතකොට සතර සතිපට්ඨානේ වැඩුවා කියලා කියන්නේ ප්‍රතිඵලය වෙන්නේ පංච උපාදානස්කන්ධ දුක අවබෝධ වීමයි. පංච උපාදානස්කන්ධ දුක අවබෝධ වුණා කියලා කියන්නේ එයා කෙනාට සමුදය ප්‍රහාණය, නිරෝධේ සාත්සාත් මාර්ගය වැඩුණා. එතකොට යාට චතුරාර්ය සත්‍ය දර්ශනයේ විද්‍යාව තමයි පහළ වෙලා තියෙන්නේ අන්තිමට. සතර සතිපට්ඨානේ පහළ වීමෙන් චතුරාර්ය සත්‍ය අවබෝධය ඇති වෙලා විද්‍යාව තමයි පහළ වෙන්නේ. අවිද්‍යාව තමයි දුරු වෙන්නේ. එතකොට විද්‍යාව පහළ වුණා කියන්නේ අවිජ්ජා යත්වේ වාසේස විරාග නිරෝධා සංඛාර නිරෝධෝ. අන්න සත්‍ය විද්‍යාව පහළ වුණා කියලා කියන්නේ සංස්කාර නිරෝධ වෙනවා, සිත විසංකාර වෙනවා. එතකොට විසංකාර වුණා කියන්නේ විඥාණයට වැඩෙන්නේ නැහැ, විඥාන නිරෝධයට යනවා. නාම රූප බැසගන්නේ, ආයතන නිරෝධ වෙනවා. පස්ස වේදනා තණ්හා උපාදාන කර්ම ජාති ජරා මරණ සමස්ත දුක් කැලම පටිච්චසමුප්පාද දුක් කැලම නිරෝධයට යනවා. එතකොට සමස්ත දුකෙන්ම මිදෙනවා යා.
එතකොට දුකෙන් මිදෙනවා. අන්න ඒ විදිහට සත්‍ය අවබෝධය කරා යන්න තමයි සතර සතිපට්ඨාන භාවනා ක්‍රම ටික තියෙන්නේ. ඒ නිසා පින්වත්නි අපි සතර සතිපට්ඨාන භාවනා කර්මස්ථාන බොහොම ගෞරවයෙන් ආදරයෙන් බොහොම උත්සාහයෙන් උනන්දුවෙන් කැපවීමෙන් අපි මේ කර්මස්ථාන හොඳට ප්‍රගුණ කර ගන්න ඕන. කායගත සතිය පිළිබඳව හොඳට සිහිනුවන දියුණු කර ගන්න ඕන. වේදනාව පිළිබඳව සංඥා සංකාර පිළිබඳව විඥානය සම්බන්ධ. එතකොට කාය වේදනා චිත්ත ධම්ම කියන හතර පොලේ හොඳට ඒ කර්මස්ථාන භාවිත බහුලීකృత කරමින් ඥානෙ දියුණු කර ගන්න ඕන. එතකොට ඒ දියුණු කර ගන්න. ඒ වගේම දර්ශන ඥානයත් කියන එක වැදගත් වෙනවා. ওই කර්මස්ථානයක් වඩන්න ආතාපි කියන කෙලෙස් තවන වීරිය, සිහිය සහ දර්ශන ඥානය අවශ්‍යයි. ඒ දර්ශන ඥානයකින් තොරව කමඨහනක් වඩන්නට බෑ. ඒ නිසා තමයි ඉස්සෙල්ලා ධර්ම ශ්‍රවණය කළා යෝනිසෝ මනසිකාරයේදීලා මේ ditthi සම්පන්නයෙක් වෙන්න ඕන. දුක්ඛේ ඥානං, සමුදය ඥානං, නිරෝධේ ඥානං, මග්ගේ ඥානං කියන දර්ශන ඥානය ඇති කරගෙන ඒ ඥානය, ඒ අවබෝධය, ඒ දර්ශනීය දැක්ම ඉස්සරහින් තියාගෙන අනුමාන වශයෙන් හරි තියාගෙන අර කර්මස්ථාන ප්‍රගුණ කරන්න ඕන සතර සතිපට්ඨාන. දර්ශන ඥානයට ආපු කෙනාට තමයි මේ සතර සතිපට්ඨානෙ තියෙන්නේ. දර්ශන ඥානයක් නැති කෙනාට කර්මඨහන වැඩෙන්නේ ditthිගතවයි. දර්ශන ඥානයට ආපු නැති කෙනාට, දර්ශන ඥානයෙන් යුක්ත කෙනාට කර්මස්ථානේ වැඩෙන්නේ ditthියට නොපෙමින සත්‍ය අවබෝධය සඳහා ආර්යශ්‍රායි මාර්ගයේ වැඩෙන්නේ යාගේ කර්මස්ථාන වලට. ඒ නිසා අපි දර්ශන ඥානයට එන්නත් పూర్ව ප්‍රතිපදාව වශයෙන් කර්මස්ථාන සතිපට්ඨාන වඩන්න ඕන. දර්ශන ඥානයට ආවට පස්සේ සතර සතිපට්ඨානෙ තමයි වඩන්නේ. ප්‍රතිඵලය වෙන්නේ අවසානයේ පංච උපාදානස්කන්ධ අවබෝධය. ඒ තුලින් දුක් චතුරාර්ය සත්‍ය දර්ශනය පරිපූර්ණත්වයටපත් වෙලා විද්‍යාව තමයි පහළ වෙන්නේ. ඒ නිසා අපට නිවන් දකින්න තියෙන ඒකායන පිහිට, ඒකාන්ත රැකවරණේ, ඒකාන්ත නිවන් දකින්න තියෙන එකම පිහිට රැකවරණේ අස්වැසිල්ල මොකද්ද? සතර සතිපට්ඨානයයි. ඒ නිසා සතර සතිපට්ඨානේ පිහිට කරගන්න. සතර ප්‍රතිපට්ඨානයේ අස්වැසිල්ල ලබන්න. සතර සතිපට්ඨානයමයි අපට තියෙන එකම රැකවරණේ, එකම පිහිට, එකම අස්වැසිල්ල, එකම ආරක්ෂාව, එකම නිවන් දකින්න තියෙන අපට තියෙන එකම පිහිට සතර සතිපට්ඨානය කියන එක තෝරා ගන්න, අවබෝධ කරගන්න. එසේ අවබෝධ කරගෙන ඒ දැනුම ඇති කරගෙන දර්ශන ඥානයටපත් වෙලා ditthi සම්පන්න බවටපත් වෙලා ඔබ සතර සතිපට්ඨාන භාවනා කර්මස්ථාන වඩන්නේ ඔබට මේ ජීවිතය තුළ ඒකාන්තේ නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කරන්න පුළුවන්. අඩුම වශයෙන් දින 7යි, උඩත් පිරිසෙන් වැඩිම වශයෙන් අවුරුදු 7ක් ඇතුළත මේ ධම ඒකාන්තයෙන් සාක්ෂාත් වෙනවාමයි. ඒ කෙනා එක්කෝ අනාගාමී වෙනවා, එක්කෝ අරිහත්ත්වයටපත් වෙනවා. ඒ නිසා පින්වත්නි, මේක බුදුරජාණන් වහන්සේගේ දීපු සහතිකයක්. බුදුරජාණන් වහන්සේ තමයි කියන්නේ මේ ditthi සම්පන්න බවට පත් වෙලා යම් කිසි කෙනෙක් මේ සතර සතිපට්ඨානෙ වැඩුවොත් අඩුම වශයෙන් දින 7ක් ඇතුළත සත්‍ය අවබෝධ කරනවා, උඩත් පිරිසෙන් වැඩිම වශයෙන් අවුරුදු 7ක් ඇතුළත සත්‍ය අවබෝධ කරනවා. ඒක බුදුරජාණන් වහන්සේ පෙන්වන සහතික වෙන දෙයක්. ඒ නිසා පින්වත්නි, මේ විදිහට මේ ගෞතම බුද්ධ ශාසනයේ අපිට තියෙන එකම පිහිට රැකවරණේ අස්වැසිල්ල තමයි සතර සතිපට්ඨානය දියුණු කිරීම. ඒ නිසා ditthi සම්පන්න බවට පත් වෙන්න ඕනේ ඉස්සෙල්ලා. ditthi සම්පන්න බවට පත් වෙන්නේ ඕනේ කියන්නේ සද්ධර්මයේ අහලා යෝනිසෝ මනසිකාරයේදීලා මේ දර්ශනය ඇති කර ගන්න ඕන. දක්මක් තියෙන්න ඕන. දර්ශනයක් නැතුව මේ භාවනා කමටහන් වඩන්න බෑ. මේ දර්ශනීය තියෙන්න ඕන. ඒ දර්ශනය ඇතුණහම දර්ශනයෙන් අතිවාරම වැටෙන්න ඕන. එතකොට තමයි අපට පැහැදිලිව ශක්ති සම්පන්නව භාවනා කර්මස්ථානවල යෙදෙන්න පුළුවන්කම තියෙන්නේ. අතරමං නොවි වැටෙන්නේ නැතුව ආත්ම විශ්වාසයෙන් මේ ගමන යන්න පුළුවන්කම තියෙන්නේ දර්ශන ඥානයටපත් වීමෙන්. ඒ දර්ශන ඥානයත් එක්ක ඔබ හතර සතිපට්ඨානෙ වඩන්න ඔබට ඒකාන්තයෙන් ජය හම්බ වෙනවා. ඒකාන්තයෙන් මේ ගෞතම බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන නිවන් දකින්න ඒකාන්තයෙන් මේ ජීවිතයෙන් පුළුවන්. ඉතින් ඔබට මේ සතර සතිපට්ඨාන දර්ශන ඥානයටපත් වෙමින් සතර සතිපට්ඨාන භාවනා වඩමින් සැබෑම ගෞතම බුද්ධ ශාසනයේ සැබෑම රැකවරණය ආශිර්වාදයේ පිහිට ලබන්ට හැම දිනාටම වාසනාව වාග්ය ලැබේවා කියලා ආශිර්වාද කරමින් ප්‍රාර්ථනා කරනවා. ලක්වැසි ජනතාවට, ලෝවැසි ජනතාවට අසිත සාන්තියක් යහපතක් වේවා. ඒ වගේම සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත් මේ පින් හිමි වේවා. දෙවියෝද මේ පින් අනුමෝදන් වසාංශ නිවනින් සැනසෙත්වා. හිතහිත මැදහා සියලු දෙනාට දෙවියන් ඇතුළු සමස්ත ලෝකයාට දුක්ඛය, සමුදය, නිරෝධේ මාර්ගය කියන උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම පිණිස මේ ධර්ම දානමේ පුණ්‍ය කුසල් සෑම සියලු දෙනාටම එකමසේ හේතු වේවා, වාසනාව වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමින් අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං.
ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරං රක්ඛන්තු ත්වං සදාති. ධර්ම ශ්‍රවණානි සංස බලයෙන් හැමදිනාටම මේ ගෞතම බුද්ධ ශාසනයේදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් වහවහාම අවබෝධ වේවා කියලා ආශිර්වාද කරනු වැඳ ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු. හැම දිනාටම තෙරුවන් සරණයි.